බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වීරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වීරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වීරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වීරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත මාත් එක්කම කියමු ඉතිපිසෝ භගවා අරහං සම්මා විජ්ජාචරණ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සත්තා දේව මනුස්සානං බුද්ධෝ ස්වාකාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ඕපනායිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ඤායපටිපන්නෝ භගවතෝ ශාවක සාමීචි පටිපන්නෝ භගවතෝ යදිදං චත්තාරි පුරිස යෝගානි අට පුරිස ඒස භගවතෝ ශාවක සංඝෝ ආවුනේයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං ලෝකස්වාති කරණීය මත්ත කුසලේන යන්තං සන්තං සක්කෝ උජෝච සෝජෝච සුවචෝ සන්තුස්සකෝච සුබරෝච අපකිච්චෝච සන්තේන්ද්‍රියෝච නිපකෝච අපගබ්බෝ නචකෝද්දං සමාචරේ කිංචයේන විඤ්ඤූප භූතත්ති තසාවාතා විරාවා අනවස් මජ්ක්‍ධිමා රස්ස කානුකතෝලා තිට්ඨාවා ඒව භූතාවා සම්භවේ සේවා සබ්බේ සත්තා භවන් ඥාති මඤ්ඤේත කත්තතිනං කංචේ ව්‍යාරෝසනා පටිග සංඥා නාඤ්ඤ මඤ්ඤස් ආයුසා ඒක පුත්ත මනුරක්කේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාව තං සබ්බ ලෝකස්මින් මාන සම්භාව අදෝච තිරයංච අසම්බාධං අවේරං අසපත් තිට්ඨං චරන්නි සින්නෝ ආසයන් ඒතං සතින් අදිත්තේය බ්‍රහ්මමේතං විහාරං
දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන කාමේසු විනේය ගේදං නයි ජාතු ගබ්බසෙයි පුනරේති පොඩෝ පිහලා ගෙනවද? මම්ම ගෙනල්ලා ගහලා දෙනකම් බලන් ඉන්නවද? හරි. අද දවස කවදද? 2015 9 වෙනි මාසේ 13. කීවෙනි වැඩසටහනද? 30 නේ? කීයද? 30. සති 30ක් ගෙවිලා ගියා. සති 30ක් කියලා කියන්නේ දින 210ක්. ඒක මාස 3ක් විතර සති අපි කිය 12යි සති 16ක් විතර ආවේ නැහැ. අපි කියමු 20ක් කියලා ආසන්න වාසේ. ඒතකොට එතන සති දින 140. දින 360. නේ? දැන් මම මාස 3ක් ආවේ නැහනේ. ඒතකොට සති 12යි. තව දෙක එහෙමත් ඇරුණා නේ. එක දෙක එතකොට සති දල වශයෙන් 20ක්. ඔය 15ක් කියලා ගමු යමු. දින 105. දින 300 කීයද? 315. එමේ කොහාටද මේ පින්නතුන් 315ක් තිස්සේ ඇදිලා යන්නේ? සම්මුති වශයෙන් ගත්තොත් අපි පරමාර්ථ වශයෙන් මරණය කියලා ගන්නේ ඒ මොහොතේ සිතක ඉපදීම හා බිඳී යාම. නමුත් සම්මුතිය අපි ජීවත් වෙන සම්මත ලෝක සම්මතයට අනුව අපේ මරණය කියන්නේ අපේ හුස්ම නතර වීම. ලෝක සම්මතයට අනුව ඉපදීම කියලා කියන්නේ මොකද්ද? මව් කුසින් එළියට එීම. ඒක තමයි ජ්‍යොතිෂයේ දන්න අය ඒ වෙලාව අරගෙන තමයි කේන්දරය හදන්නේ. එතකොට ඇත්තටම මිනිස්සෙක් ඉපදීම කියලා කියන්නේ හිතට අරමුණු පිරිසුදු හිතට අරමුණු බාහිරින් එන්න පටන් ගන්න වෙලාව. ඒ කවුද දන්නේ වෙලාව? මිනිස්සෙක් මනුලොව ඉපදුනා කියලා කියන්නේ ඔහුගේ ප්‍රවාසර පිරිසුදු හිතට ආගන්තුකව අරමුණු වෙන්න පටන් ගන්න වෙලාව. ඒක තමයි උපදීම. ඒ දක්වා ඔහු ඉපදිලා නැහැ. ඒ දක්වා ඔහු ඉපදිලා නැහැ. එතකොට ඒ වෙලාව කීයද? ඔබ දන්නවද ඔබ මේ ලෝකයේත් එක්ක සම්බන්ධකම් පවත්වන්න ගත්ත වෙලාව කීයද කියලා? ඒක මේ ලෝකේ කිසිම ජ්‍යොතිෂඥයෙක් දන්නේ නැහැ. ඒ නිසා ඔයලා කේන්දර වැරදි. තේරුණාද? ඔය ඔක්කොම කේන්දර වැරදි. ඔය කේන්දරයේ තියෙන මෙලොව එළිය දුටු වෙලාව. එළිය දුටු වෙලාවෙම සම්බන්ධකම් පවත්වන්නේ නැහැ. ඒ වෙලාවේ පණ තීනවද දන්නෙත් නැහැ නැද්ද දන්නේ? හිතට අරමුණු ගන්න පටන් ගන්න වෙලාව තමයි නියම වෙලාව. කවුරුද දන්නවද? දන්නේ. ඒක මේ ලෝකේ ඊට කලින් අරමුණු එන්නත් පුළුවන්. අඬන්න නැතුව આવොත්. අඬන්න නැතුව එන්නේ නැද්ද? නෑ හරි. එතකොට එහෙනම් අඬාගෙන එනවා කියන්නේ එන්න කලින්ම අරමුණු අරගෙන තියෙනවා. ඒ වෙලාව කාටවත් හොයන්න බෑ. ඒක දන්නේ මොකද්ද? ඒ අරමුණු වලින් පස්සට ගිහිල්ලා ඒ මතකයන් අවදි කරන්න පුළුවන් කෙනෙක්ට විතරයි. ওই වෙලාවේද මේ මනුලෝකේ මුලින්ම මේ මනුලොවත් එක්ක ගනුදෙනු කරන්න පටන් ගත්තේ. එතන කවදා හරි මේ ගනුදෙනු අවසන් කරනවා. ඒක තමයි මොකද්ද? මරණය. ඒක දැන් මේ පන්තියට ආපු කවුරු මැරුන්නේ නැහනේ. තාම මැරුන්නේ නැහැ. හරි. මැරුණාද අපි දන්නේ නැහනේ. හරිද? ඒ නිසා නමුත් අපි හැමදෙනාට මරණයට ගොදුරු වෙන්න සිද්ධ වෙනවා. ඒ කොයි වෙලාවෙ කොයි මොහොතේ කොතෙන්ද වේද දන්නේ. හැබැයි ඔබ මේ සති 30ක් තිස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ධර්මයේ ඔබ තුලින් දකින්න උත්සාහ ගන්නවා. ඒතර ඔබට ගොඩාක් කුසල් සිතුවිලි ඇති වෙනවා. මොන සිතුවිලිද? කුසල් සිත්. ඒක ඔබට බොහෝ කාලයක් යහපත පිණිස පවතිනවා. කියන්නේ කෙනෙක්ට මේ භවයෙන් හිත නිදහස් කරගන්න බැරි වුණත් මේ කුසල් ඔහුට ඔහුගේ හිත් පරම්පරාවට බොහෝ කාලයක් යහපත පිණිස පවතී. ඒක හිතා ගන්න බෑ. ඒ ඇති වෙච්ච යහපත මෙතකයි කියලා ඔබට කවුන්ට් කරන්න ගණන් කරන්න ක්‍රමයක් නැහැ. මේ පැය දෙක පැය තුන
ඒ හිත් පරම්පරාවට නැමතේ කුසල අරමුණු ඇති වෙමින් හිත පිරිසුදු වීම ඇති වෙච්ච ඒ විපාකය කොච්චරද කියලා කියන්න බෑ. විපාකේ කොතෙක් වුණත් අපිට ඕනේ විපාක බලන්න නෙමෙයි මොකක් කරන්නද? සියලු විපාක වලින් නිදහස් වෙන්න. ඒක. අන්න ඒකයි ඕනේ. නමුත් එහෙම වුණේ නැත්තම් ඒ කියන්න බෑනේ. යමෙකුට එහෙම වුණේ නැත්තම්. නමුත් මේ ඔබ රැස් කරගත්තු කුසලස්කන්ධය. ඒ ඇතරගත්තු විපාක සිත්. ඒක මේ පොළොවේ වැලි කැට ගන්නට වඩා වැඩි. විපාක සිත් වලින් විපාක දෙන්න පටන් ගත්තා. හැබැයි කාට හරි අපි මේ ධර්මයේ උගන්වන්නේ විපාක සිත් වල ලස්සන බලන්න නෙවෙයි. විපාක සිත් මගින් මවන ලෝකයක් බලන්න නෙවෙයි. ඒ සියල්ලංගෙ මෙතර වෙන්න. ඒක මට කියන්න පුළුවන්. ඒක නමුත් මේ ඉන්න අයගේ හදවත් තමයි ඒක අවංකවම දන්නේ. මට කියන්න පුළුවන් ඊතර වෙන්න කියලා. නමුත් ඒ උමනාව කොච්චර තමා තුළ පවතිනවද කියලා දන්නේ ඔබගේ හිත තමයි. අපි නෙවෙයි. ඒ සඳහා කොච්චර ඔබ කැප වෙනවද කියලා දන්නේ ඔබේ හිත තමයි. අපි නෙවෙයි. නමුත් එකක් මට පැහැදිලි ඔබ මේක ශ්‍රවණය කරනවා කියන්නේ ඔබට ඒ හරහා කුසල් සිත් ගණනාව ජනිත වෙනවා. අපේ සිත් පරම්පරාව බුදුරජාණන් වහන්සේ සිත උපදින දේවල් වලට කියනවා සිතුවිලි කියලා. මොනවද කියන්නේ? සිතුවිලි. සිතට සිතුවිලි නැතුව උපදින්න බෑ. සිත දෙආකාරයකට උපදිනවා. එකක් තමයි කුසල් සිතුවිලි එක්ක, අනිත් එක තමයි අකුසල් සිතුවිලි එක්ක. හිත උපදිනවා අකුසල් සිතුවිලි එක්ක. අකුසල් සිතුවිලි. එතකොට පින්නතුනි අකුසල් සිතුවිලි ගත්තම ප්‍රධාන වෙනවා මෝහය. මොකද්ද ප්‍රධාන වෙන්නේ? මෝහය. ඊළඟට අහිරිකය, අනෝතප්පය, උද්ධච්චය, ඒ වගේ ඒවා දේවල්. ඊළඟට තියෙනවා ලෝභ, ද්වේෂ, මෝහ දිවනේ. ඊළඟට මාන, උද්ධච්ච ආදී වශයෙන් නම් කරනවා. ඉතින් ඒකෙන් ප්‍රධාන කරලා ගන්නවා කවුද? මෝහය, ලෝභය, ද්වේෂය. ඒ සිතුවිලි ප්‍රධානයි කියලා ගන්න. කුසල් සිතුවිලි ගත්තට පස්සේ සද්ධාව, ඊළඟට හිරියෝතප්, ඊළඟට සතිය ප්‍රධානයි මොකද්ද? සති. ඊළඟට තියෙනවා මොකද්ද? අලෝභය, අද්වේෂය. මොකද්ද? අලෝභය, අද්වේෂය. ඊළඟට තව ගොඩාක් ගණනාවක් චෛතසික තියෙනවා. අන්තිමට තියෙනවා මොකද්ද? අමෝහය. මොකද්ද? අමෝහය. හිතට මෙන්න මේ සිතුවිලිත් එකතු කරගෙන උපදින්නත් පුළුවන්. ඕනනම් මේ සිතුවිලි එකතු කරගෙන උපදින්නත් ඒ දෙකෙන්ම හිතට මොකද්ද වෙන්නේ? පැවැත්මක් තියෙනවා. ඒ දෙක තුලම හිතට මොකක්ද තියෙන්නේ? පැවැත්මක්. ලෝතර බුදුරජාණන් වහන්සේ මේ දෙකේම පැවැත්ම තියෙන බව බුදුරජාණන් වහන්සේ අවබෝධ කරලා තියෙන්නේ. නමුත් උන්වහන්සේ අපි ඉන්න දුර්වල මට්ටමට මෙන්න මෙහෙම න්‍යායක් හදනවා. මොකද ඒ හදන න්‍යාය ලෝභයට වඩා හොඳයි. මොකද්ද? අලෝභය. මොකද්ද? අලෝභය. ද්වේෂයට වඩා හොඳයි අද්වේෂය. මෝහයට වඩා හොඳයි අමෝහය. ඒ කියන්නේ මොකද්ද? ප්‍රඥාව. අමෝහය කියන්නේ ප්‍රඥාව. අද්වේෂය කියන්නේ මෛත්‍රිය. හරිද? ඒක පින්නතුනි මේකට සාපේක්ෂව මේවා හොඳයි. ලෝභයට සාපේක්ෂව අලෝභය හොඳයි. ද්වේෂයට සාපේක්ෂව අද්වේෂය, මෝහයට සාපේක්ෂව ප්‍රඥාව උතුම්. එතකොට කෙනෙක්ට ඕන සිත මේවයි තුල දුවන්නත් පුළුවන්. කෙනෙක්ට ඕන සිත මේව තුලට හුරු කරන්නත් පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේවට හුරු කරන්න එපා. මොකද හුරු කරන්න එපා කියන්නේ මෙන්න මේ ධර්මතා තුනේ මේ සිතුවිලි තුනෙන් කිසිම සත්‍යයට මේ තාක්කල් භවයේ යහපත සිද්ධ වෙලා නැහැ. හිතත් එක්ක උපදින මේ ධර්මතා තුනේ කිසිම සත්‍යයට මේ තාක්කල් කිසිම යහපතක් සිද්ධ වෙලා කියලා බුදු නෙතින් සර්වඥතා ඥාණයෙන් දැකලා නැහැ. يعني අපි මේ ආපු සංසාරේ අපේ හිතේ මේවා තමයි වැඩිපුර මේ භවෙත් එහෙමයි. උපදින්නේ. නමුත් මේ කිසිම ධර්මයක් හිතට එකතු වුණාම හිතට යහපතක් කරගන්න බෑ. ඒ තේරුම් ගන්න. මේ ධර්මතා දිනු කරපු සෑම කෙනෙක්ම මොකද උනේ? දුක් විඳා. සෑහෙන දුක් විඳා.
මේ ධර්මතා දිනු කරපු සෑම කෙනෙක්ම සැප වින්දා. මේ දෙකම අත්තරපු සෑම කෙනෙක්ම නිවිලා ගියා. මොකක් ගිනාද? නිවුණා. හැබැයි නිවෙනතුරු මේවට වඩා මේවා හොඳයි. නිවෙනතුරු මේවා කරමින් මේව තුල අතරමං වෙන්නේ නැහැ. මොකද්ද හොයාගන්න ඕන? නිවීම. මේක තමයි පරම සුඛය. මේක සැප, මේව පරම සුඛය. නිවන කියන්නේ පරම සුඛයක්. ඊළඟට පින්නතුනි අලෝභ, දේශ, අද්වේෂ, මෝහ, ප්‍රඥාව වැඩ කරන්නේ නිවන් රහත් වෙන තුරු විතරයි. රහතන් වහන්සේට මේ කිසිම ධර්මයක් හිතත් එක්ක උපදින්නේ නැහැ. රහතන් වහන්සේ හිතේ ලෝභත් නැහැ, අලෝභත් නැහැ. දේශයත් නැහැ, අද්වේෂයත් නැහැ. රහතන් වහන්සේ ඉතින් මෝහයත් නැහැ, ප්‍රඥාවත් නැහැ. ප්‍රඥාවත් හිතත් විනාශ. හැබැයි රහතන් වහන්සේට තියෙන මොකද්ද? විද්‍යා විමුක්තිය. මොනවද තියෙන්නේ? විද්‍යාව හා විමුක්තියක්. ඒවා අපිට හිතා ගන්න බෑ. මේ අපිට වැඩ කරන අලෝභ දේශ සමෝහ නැහැ. උන්වහන්සේලාට තියෙන සුපිරි ඥානයක්. මොනවද තියෙන සුපිරි ඥානයක්? ඥාන දර්ශනයක්. එහෙමයි කියන්නේ ඥාන දර්ශන විද්‍යා විමුක්තිය. ඒවා අපිට මනසින්වත් ස්පර්ශ කරන්න බෑ. ස්පර්ශ කරන්න බැරි ඒවා මේ සාමාන්‍ය ලෞකික ප්‍රඥාව අභිභවා ගිහිල්ලා. මොකක් අභිභවා ගිහිල්ලාද? ලෞකික ප්‍රඥාවත් අභිභවා ගිහිල්ලා. ඒ තත්ත්වයට ප්‍රත්‍යක්ෂ කළා තමයි කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන්. ඒක දැනුමකින් කවදාවත් තේරුම් ගන්න යන්නත් එපා, තේරුම් ගන්න පුළුවන් කමකුත් නැහැ. මේක මෙතන මේ ඇති කර ගන්නා වූ ප්‍රඥාව ලෞකිකයි. ඒ මට්ටම අපිට දැනෙන්න පුළුවන්. මේ ලෞකික ප්‍රඥාව අභිභවපු සිතක් ගැන ඒක ප්‍රත්‍යක්ෂ කරලා තේරුම් ගත යුතු දෙයක්. ඒක දැනුමකින් පොතකින් වචන වලින් ගැඹුරු ඒවා විස්තර කරාට තේරෙන දෙයක් නෙමෙයි. වචන කියන්න පුළුවන්. එයාට තේරෙන්නේ නැහැ. නිසා සංසාරේ මේවා දිනු කරපු අයට අපි උදාහරණ තමයි പ്രേත වස්තු වල තියෙන. මොන වස්තුද? പ്രേත වස්තු, නිරය, ඒ වගේ දේවල්. මේවා දිනු කරපු අයට උදාහරණ තමයි තියෙන මොනවද? දෙව්ලොව, ඊළඟට බඹලොව, මනුලොව, ඔය වගේ තැන්. නේ? ඒ නිසා හැම කෙනෙක්ම බුද්ධ ශාසනයේ අවසන් වෙනතුරු දන් දෙනවා. මොකද කරන්නේ? මොකද කරන්නේ? ඒ අලෝභය දිනු වෙනවා. මොකක්ද දිනු වෙන්නේ? අලෝභය. මේක බුදුරජාණන් වහන්සේ දේශනා කරන සබ්බ පාපස් අකරණං කුසලස්ස උප සම්පදා. මෙන්න මේ ධර්ම අත්තරින්න කුසල් ධර්ම දුන්න. ඊළඟට තුන්වෙනුව කියන සචිත්ත පරියෝදපණං ඒතම් බුද්ධාන සාසන. හිත දමනය කරගන්න ඕන. ඒ කියන්නේ කුසල් විතරක් කළාත් මදි. තා මොකද කරන්න ඕන? තව සතිපට්ඨානෙ වඩන්න ඕන. මොකද වඩන්න ඕන? සති. ඒත් කුසල් තමයි. ඒවා අධිබලති කුසල්. ඒවට දෙන්න වෙන නමක් නැහැ. එතකොට තමයි හිත පිරිසුදු වෙන්නේ. ඒතම් බුද්ධාන ඒ සියලු බුදුවරුන්ගේ අනුශාසනා සියලු බුදුවරුන්ගේ. ඇයි බුදුරජාණන් වහන්සේ කිව්වේ මෙන්න මේ ධර්ම හිතත් එක්ක දිනු කරන්න එපා කියලා? උදාහරණයක් කියමු. අපි තරහක් නිසා කවුරු හරි මැරුවා. කවුරු හරි මරණයටපත් කරා දේශසිත නිසා. මොනවද දේශසිත දෙක? දෝමනසසාගත, පතික සම්පූත, අසංකාරිකව සසංකාරික සිත් උපයෝගී කරලා කවුරු හරි ඝාතනය කරනවා. ඒතර මේ සිත් වල ඇති වෙනවා චේතනාවෙන් ඇති කරනවා මොකද්ද? කර්මයක්. මොකද්ද? කර්මය. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මොකද්ද? මේ ඇති වෙන කර්මයෙන් එකපාරක් මැරුවට එකපාරක් මරලා අවසන් කරන්නේ නැහැ. අන්න ඒකයි තියෙන ප්‍රශ්නය. අපි කවුරු හරි එකපාරක් ඝාතනය කරොත් ඒ ඝාතනය කරාට ස්වභාව දහම අපි එකපාරක් මරලා නිකා ඉන්නේ නැහැ. ඒකට කොච්චර කල් ඇදිලා ආයිද කියලා දන්නේ බුදවරු තමයි. කම්ම විසෝ අචින්තියෝ බුදුරජාණන් වහන්සේලා දේශනා කරන හිතා ගන්න බැරි සංඛ්‍යාව මේක ඇදිලා යනවා. දැන් උදාහරණයක් වශයෙන් මුගලන් මහ රහතන් වහන්සේ අම්මා තාත්තයි මැරුවා. ඒ පෙර ජීවිතේ අම්මා තාත්තා මැරුවා. ඒ වෙනුවෙන් කල්පයක් අවීචි මහ නරකාදී දුක් විඳා. උපදින බව 500,000 ගානකදී ගුටි කාලා මැරුණා. ඒත් එකපාරක් අම්මා තාත්තව මරපු වරදට එකපාරක් ගුටි කාලා මරන්න නතර කරේ නැහැ. අන්න ඒකයි මෙතන තියෙන ප්‍රශ්නය. අපි කවුරු හරි එකපාරක් ඝාතනය කරාට පස්සේ එකපාරක් අපිව මැරලා ස්වභාව දහම නතර කරන්නේ නැහැ. ඒකට කියන්නේ මෙහෙමයි. පෙර අඟනක් එක් එළු දෙනක එසසින්දා. ඈඟ ලෝම ගණනේ හිස් කැපුණා. ඒක ඇත්ත. දැන් මටත් පුංචි කාලේ තිබිච්ච ප්‍රශ්නයක් තමයි එකපාරක් මැරුවට ඇයි එළුවෙක්ගේ එළදෙනෙක්ගේ ලෝම ගානට මැරෙන්න වෙන්නේ. ඒක බොරුවක් නෙවෙයි. ස්වභාව දහම අපිට ඊට සාක්ෂි සපයනවා. අපි කියමු මොකක් හරි
peer ඇටයක් කියලා මොන ඇටයක්ද? peer ඇටයක්. peer ඇටයකින් හැදෙනවා peer ගහ. ඒ peer ගහේ හැදෙනවා කලක් ඇති peer ගෙඩි. හැබැයි මේ peer ගහම හැදුවේ මොනකින්ද? peer ඇටයකින්. එතකොට මේ peer ඇටෙන් තා peer ඇට කීයක් දෙනවද? කොච්චර peer ඇට හම්බ වෙයිද? එක peer ගෙඩියක peer ඇට කීයක් තියෙනවද? එක ගහක් කොච්චර කල් තියෙද? අවුරුදු 20ක් තියා. ඒ වෙනකම්ම peer ගෙඩි හදා ඇට ඒව ඇතුලේ තියෙනවා. එක peer ඇටයකට පුළුවන් එහා සමාන ඇට කීයද? ගණන් කරන්න බැරි සංඛ්‍යාවක් නිෂ්පාදනය කරන්න. අන්න ඒකයි ස්වභාව දහමේ න්‍යාය. අන්න ඒකයි ස්වභාව දහමේ න්‍යාය. අන්න ඒකම තමයි මෙතන න්‍යායත්. එක්කෙනෙක්ව මරන්න පුළුවන් කොච්චර කල් මැරෙන්න වෙයිද කියලා දන්නේ නැහැ. අන්න ඒ නිසා කව බුදුහාමුදුරුවෝ දෙස සබ්බ පාපස්ස කරන මේ පැත්තේ දේවල් කරන්න එපා. ඒ කිව්වේ වෙන මේක කරන්න එපා කියලා කිව්වේ වෙන මොකකට නිසා නෙවෙයි කරොත් අන්න අර වගේ බරපතල සංසාරික දෝෂයකට හිත ගොදුරු වෙනවා. අන්න අර වගේ බරපතල සංසාරික දෝෂයකට හිත ගොදුරු වෙනවා. ඊට බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ පැත්ත කරන්න. කුසල අසූප මේ සිද්ධිය හදන්න. දිනු කරන්න. ඒක දාන් දෙන්න, සිල් රකින්න, භාවනා කරන්න. ඒව කරන්න. ඊට බුදුරජාණන් වහන්සේ දකිනවා ඒව කරාම සත්‍යය මොකද වෙන්නේ? කල්ප ගණන් සැප ඉදිනවා. ඒ කියන්නේ මොකද්ද? දැන් ඕගොල්ලන්ට මේ මනෝභාවය සැපයට හැරෙනවා. ඊගත් බුදුරජාණන් වහන්සේ දැක්ක එක දානයක් එකපාරක් දුන්නම එකපාරක් නැවත කන්න ලැබෙනවා නෙවෙයි. එහෙමත් කියවනේ. දැන් බුදුරජාණන් වහන්සේ දැක්ක දානයක් දෙනකොට මිනිස්සු අතින් වෙන මිස්ටේක්. මොනවද මිස්ටේක්? දෙන්න කලින් හිත අපිරිසුදු කරගෙන ඉන්නවා. ඊට පස්සේ මොකක්ද දුන්නට පස්සේ අප හැදිලා ඉන්නවා. එහෙම කරන්න එපාකෝ. එතකොට මොකද වෙන්නේ? විපාකය දුර්වල වෙනවා. එහෙම කරන්නේ නැතුව දුන්නොත් බුදුරජාණන් වහන්සේ දකිනවා එක දානයක් දීලා කොච්චර කල් කන්න ලබා ගන්නවද? කොච්චර කල් කෑම අර ඔයගොල්ලෝ ගෙවල් වල දායන්ට ආවම කියන කප්පානි සත සහස්සානි සංගේ දින්නා නනසත්. එහෙමත් කියලා කියනනේ. මේ කල්ප ගණන් යනකොට මහා පොළොව විනාශ වෙනවලු, මහා මේරු පර්වතය විනාශ වෙනවලු, ඉර විනාශ වෙනවලු. ඒ සංඝයාට දෙන දානේ ආනිසංස විනාශ වෙන්නේ නැහැලු. එහෙම කියනවා. එතකොට ඔගොල්ලෝ සංඝ කියලා කියන්නේ සාමාන්‍ය සංඝ කියන වචනේට ලොකු අර්ථයක් තියෙනවා. කමක් නෑ අපි එහෙම හිතවමු. මේ සංඝ භාවයයි සාමාන්‍ය අපි පරිහරණය කරන සංඝ භාවය අතර ලොකු වෙනසක් පවතිනවා. එතකොට කොහොම හරි යහපත් දෙයක් කරාම දානයක් දුන්නම කල්ප ගණන් ලැබෙනවා. මෛත්‍රී ධාන වඩලා බෝසතාණන් වහන්සේ කල්ප බොහෝ ගාණක් බඹතලේ හිටිය කියනවා. නේ එහෙම දේශනා කළා තියෙනවා. එක අවුරුදු 7ක් මෛත්‍රී ධාන වඩලා කල්ප හිතා ගන්න බැරි සංඛ්‍යාව බඹලෝ වාසය කරා කියලා කියනවා. නේ එහෙම දේශනා කළා තියෙනවා. එතකොට පින්නතුණි මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දැක්කා ඊළාට මනුෂ්‍ය සම්පත් ලැබෙනවා. මොන සම්පත් ලැබෙන්නේ? මනුෂ්‍ය සම්පත්. දැන් තේර ගාතාවල තියෙන එක මලක් පූජා කළා දිව්‍ය ලෝකේ අවුරුදු 90 කෝටියක් ඉඳලා මනුලොවටත් ආවා සියලු සම්පත් දරාගෙන කියලා. එහෙම කියනවා. නේ? එහෙම තියෙන එක මලක් පූජා කළා. ඒ චේතනාවේ බලවත්කමත් බලපානවා. ඉතින් ඔය ආකාරයට සැප විඳිනවා බුදුරජාණන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කිව්වා මීට සාපේක්ෂව කුසල් දහම් හැබැයි එතනින් නතර කරේ නැහැ. සචිත්ත පරියෝදාපන. හිත දමණය කරන්න ඕන. ඇයි දමණය කරන්න ඕන? මෙන්න මේවා දිනු කළා අපි කියමු හොඳ මනුස්ස ජීවිතයක් ලැබුණා. හොඳට කන්න බොන්න ලැබුණා. තමන්ගේ පිනට දරු සම්පත් ලැබුණා. තමන්ගේ පිනට යාන වාහන ලැබුණා. තමන්ගේ පිනට හොඳ අංගපසංග ලැබුණා. දැන් මොකද වෙන්නේ? මිනිස්සු ඒවා ඔක්කොම බදා ගන්නවා. ඒවා ඔක්කොම මොකද වෙන්නේ? බදා ගන්නවා. ඒ කියන්නේ පිනේ විපාකයට මොකද වෙන්නේ? පිනේ විපාකයේ ආත්ම සංඥාවෙන් බදා ගන්න. මොන සංඥාවෙන්ද? ආත්ම සංඥා. ඒ කියන්නේ මිනිස්සුන්ට තමන්ගේ පිනට ලැබෙන දේ ලැබුණට පස්සේ බුදු රජාණන් වහන්සේ නැවත දැක්කා මිනිස්සු ඒව තුල මොකද වෙන්නේ? නැවත අහු වෙනවා. දැන් තුන්වෙනි වතාවට මේක කරගන්නවා. හොරාට ඕනේ පේනව කරගන්න. තුන්වෙනි වතාවට මොකද්ද කරේ? තුන්වෙනි වතාවටත් ගැලෙව්වා. මොකද්ද? පිනට ලැබෙන දේ පරිහරණය කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි බදා ගන්න තහනම්. ඒකයි තුන්වෙනි ගැලවීම. බදා ගැනීමෙන් තමයි හිත අපිරිසුදු වෙන්නේ. මිනිස්සෙගේ හිත අපිරිසුදු වෙන්නේ පුණ්‍ය විපාක නිසා නෙවෙයි. ඒ විපාක බදා ගැනීම නිසා. ඒ විපාක අයිති කරගන්න යන නිසා. උදාහරණයක් කියනවා නම්
දැන් මේ පින්නතුන් ලෑ ගෙදරට ආව මට දෙනවා ජූස් එකක්. මොනවා හරි කියව වීදුරුවක දාලා අපි රත්තරන් ග්ලාස් එකක දාලා දෙනවා බීම් එකක්. දැන් ආවට පස්සේ රත්තරන් ට්‍රේ එකක තියලා ගෝල් කලර් කරපු කියලා හිතන්නකෝ. වීදුරුවක දාලා දෙනවා. දැන් ඒක දෙන්නේ මොකටද? මොකටද දෙන්නේ? මොකද දෙන්නේ? වළඳන්න. කෝපේ වළඳන්න නෙවෙයි මොන වළඳන්නද? බීම වළඳන්න. දැන් මොකෝ කරන්නේ? ඔහෙලා ටිකක් එහාට එනකම් ගියාට පස්සේ මම බීම එක බීලා කෝපේ බා ගන්නමයි බෑග් එකේ. දැන් මොකද්ද වෙන්නේ? නෑ ඔහෙලා දකිනකොට මොකද හිතන්නේ? දැන් ඔහෙලා මොකෝ කරන්නේ? දැන් ඔහෙලා මට දුන්නේ කෝප් එක ගෙනියන්නද බොන්නද? බොන්න දුන්නේ. මම මොකද කරේ? බීලා කෝප්පේ අන්න එක තමයි ඔහෙලට වෙලා තියෙන්නේ. සබාදහම සියල්ල දුන්නේ කන්න බොන්න. ඒට නිදහස දීලා හැබැයි ඒවා හංගන්න කාටවත් අයිතියක් නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේ දැක්කා ස්වභාව දහම් වශයෙන් Tamanට දෙන දේවල් මිනිස්සු මොකද්ද කරන්නේ? හංගලා මොකද්ද වෙන්නේ? විශාල දුකකටපත් වෙනවා. දාර මං අරක හංගගත්ත මොහොල මට විග්‍රහ කරන්න වගේ මේ ස්වභාව දහමේ ලැබිච්ච දේවල් වල අල්ල ගන්නකොට මොකද ස්වභාව දහම දඬුවම් දෙනවා. මොකක්ද දෙන්නේ? දඬුවම් දෙනවා. ඒවා හරිම භයානකයි. හැබැයි පිනක විපාක ඕන කෙනෙක්ට පරිහරණය කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෙවෙයි. හැබැයි අත ඒක අල්ල ගන්න තහනම්. මම කියන්නේ තේරෙනවද? බොන්න දෙන දේ බොන්න පුළුවන්. හැබැයි වීදුරුව බෑග් වලට දාන්න තහනම්. දැම්මොත් ඉවරයි. අයිත් බීම බීලා ඉවරයි. හොඳට තේරුම් ගන්න. නිසා බුදුරජාණන් වහන්සේලා කිසි විටක කුසලය පරිහරණය කරන්න එපා කියලා කියන්නේ නැහැ. පරිහරණය කරන්න හිත පිරිසුදුව තියාගෙන. හිතේ අපිරිසුදුතාවය නිසා මොකද වෙන්නේ? අපි ඒවා අපි හොරකම් කරන්න හදනවා. හැමෝම මේ විපාකය මොකක් කරන්න හදනවද? මම මගේ ආත්මයයි කියලා බදා ගන්නවා. ඊට පස්සේ අනන්ත අප්‍රමාණ දුක් ගොඩකට ලක් වෙනවා. බුදුරජාණන් වහන්සේ පළවෙනිම ගැලෙව පව් කරන එක. ඊට පස්සේ දෙවෙනුව සැප ලබා දුන්න. තුන්වෙනිව දැක්ක මොකද්ද? ලැබෙන සැපයට අහු වෙනවා. අහු වෙන එකෙන් ගලවලා හිත පිරිසුදු කරන්න කිව්වා. එතන කොහොමද අපි දැන් උදාහරණයක් ගමු. දැන් කෙනෙක්ට හම්බ වෙනවා යාන වාහන. එයාට හම්බ වෙනවා. එයාට කරදරයක් නැතුව ඒවා හම්බ වෙනවා. ඊට පස්සේ එයාට හම්බ වෙනවා ගෙවල්. එයාට හම්බ වෙන හොඳ දරුවෝ. හැම දෙයක්ම හම්බ වෙනවා. හැබැයි එයා හම්බ වෙන හැම වෙලාවකම තේරුම් ගන්න මේ සියල්ල මායාවක්. සියල්ල මොකද්ද? මායාව. එයා ඒවට බැඳෙන්නේ නැහැ. බැඳෙන්න හිත දෙන්නේ නැහැ. ඊට පස්සේ එයා බලන මේ සියල්ල ඕන වෙලාවක විනාශ වෙලා යන්න මේ වෙලාවේ මේ ලෝකේ කීයක් දේවල් විනාශ වෙලා ගිහිල්ලා තියෙනවද මේ වගේ දේවල්. එයා මගේ මේ දේවල් වල විනාශ වෙන්න පුළුවන්. දරුවෝ ඉන්නව ඒවට බැඳෙන්නේ නැහැ. ගෙවල් තියෙනව ඒවට බැඳෙන්නේ නැහැ. වාහන තියෙනව ඒවට බැඳෙන්නේ නැහැ. එයා එහෙම ඉන්නවා. තව කෙනෙක්ටත් මේ වගේ හම්බ වෙනවා. එයාට වාහන හම්බ වෙනවා, ගෙවල් හම්බ දරුවෝ. එයයි මොකද කරන්නේ? එයයි ඒව දිහා කාටවත් බලන්නවක්වත් දෙන්නේ නැහැ. හරි. ඒ විතරක් නෙවෙයි. ඒවා දැඩි ලෙස ආරක්ෂා කරනවා. ඇයි ආරක්ෂා කරන්නේ? එයයි හිතනවා මේව නැති වෙන එක නැහැ. දැන් දවසක මේ දෙන්නගේ වාහන දෙක හැප්පෙනවා. මේ දර්ශන දෙක තියෙන වාහන දෙක හැප්පෙනවා. හරිද? දැන් මොකෝ වෙන්නේ? මෙයාට මොකද වෙන්නේ? මෙයාට මොකද වෙන්නේ? මෙයායි මොකෝ වෙන්නේ? කෑ ගහනවා. දැන් මෙයාගේ දරුවෙගේ අතකුක් කැඩෙනවා. එතකොට මොකද වෙන්නේ? වේදනාව වැඩි වෙනවා. මෙයාගෙත් එහෙම වෙනවා. මෙයා මොකද වෙන්නේ? මෙයා තේරුම් ගන්න සියල්ල අනිත්‍යයි. සියල්ල බොරුවක්. මේක මම මීට කලින් තේරුම් අරගෙන ඇයි එයාට එහෙම දුක් නොවී ඉන්න හේතුනේ? එයා හිත පිරිසුදු කරා. හිත මොකක් කරාද? මොනවද පිරිසුදු කරේ? මේ ආගන්තුක දේවල් වලින් හිත ග්‍රහණය කරගන්න ඉඩ දුන්නේ නැහැ. අනික් කෙනාට මොකද්ද උනේ? අනික එයා ඒ ලැබිච්ච විපාක පිරිසුදු කරේ. ඒවට හිත බැඳෙන්න ඉඩ ඇරියා. හිතට ඒවට එයා දුක් විඳිනවා. ඔය තුන්වෙනි වතාවේ ගලවනවා. තුන් පැත්තකට ගලවලා. නිසා උන්වහන්සේට ගැලවුම්කාරයා කියලාත් කියනවා. තුන් පැත්තකින් ගලවලා. ඊට පස්සේ මොකද කරන්නේ? උන්වහන්සේගේ හිත සදාහටම පිරිසිදු කරගත්තොත් නිදහස් වෙනවා. මොකද වෙන්නේ? පරිපූර්ණ වූ නිදහසකුත් ලබා දෙන්න ධර්මයේ දේශනා කරලා තියෙනවා. ඒතර ඔබ මේ ඉගෙන ගන්න ධර්මය එක පැත්තකින් ගැලවීමකුත් නෙවෙයි. දෙපැත්තකින් ගැලවීමකුත් නෙවෙයි. සියලු මානසික ප්‍රශ්න වලින් ගැලවී යාමක්.
ලෝකේ මේ තරම් තාත්වික මේ තරම් දර්ශනයක් තියෙන වෙනත් ඉගෙනීමක් නැති තරම්. ඒ කියන්නේ මනස පිරිසුදු කරගන්න වෙන ඉගෙනීමක් ලෝකේ නැති තරම්. එහෙම දෙයක් නෑ. අයි බුදු කෙනෙක්ගෙන් තමයි. ඊපස්සේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ තමයි ඊට පස්සේ ඒ දර්ශනය ලෝකේ ජීවමාන කරන්නේ. එතකොට මේ පින්නතුන්ට දැන් කුසල විපාක වලට අකුසල විපාක වලට යම් යම් දේවල් ලැබිලා තියෙනවා. දැන් මොකද්ද කරන්න ඕනේ? අර හිත බන්ධනෙන් ගලවන්න ඕනේ. මොකද්ද කරන්නේ? එහෙම ගලවගත්තේ නැත්තම් මොකෝ වෙන්නේ? දැන් ඔයගොල්ලෝ ගලවන්නේ කොහොම මොකද්ද කරන්නේ? පරිහරණයෙන් අයින් කරනවා. පරිහරණයෙන් අයින් කරා කියලා ගැලවෙන්නේ නැහැ. පරිහරණය කරමින් සත්‍ය තේරුම් ගන්න. එච්චරයි. දැන් ලැබෙන්න තියෙන විපාකයට අනුව මොකද්ද? ගිහි වුණත් ලැබෙනවා, පැවිදි වුණත් ලැබෙනවා. ඒක වෙනසක් නැහැ. ඒ කියන්නේ අර විශාකගේ යාළුවට බුදුහාමුදුරුවෝ කිව්වේ දන් දීපු කෙනාට කොහේ හිටියත් ලැබෙනවා. ඒක නතර කරන්න බෑ. ඒ ගියෝ පැවිදි බවකින් නතර කරන්න හැබැයි එකක් කරන්න පුළුවන්. ලැබෙන හැමදේම පරිහරණය කරන්න අයිතිය දෙනවා. හැබැයි බැඳෙන්නේ බැරි වෙලාවත් බැඳුනොත් ඊට විශාල දුකකට හිත ගොදුරු කරනවා. බැරි වෙලාවත් හොරකම් කරොත් අර වීදුරුව වගේ ඊට විශාල දුකකට හිත ගොදුරු කරන එක නතර කරන්න බෑ. ඒතර අපි සරණ ගිය ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපි මෙන්න මේ ආකාරයෙන් සෑහෙන ගැලවීමක් ගලවලා තියෙනවා. ඒතර මෙන්න මේ සියලු ගැලවීම් වලට අපිට උදව් කරන්නේ මෙන්න මෙයා කවුද? සතිය. කවුද උදව් කරන්නේ? මේ ඉගෙනගත්ත ධර්මය සිහියේ තියාගෙන සිහියෙන් පරිහරණය කරන වෙලාවට විතරයි ගැලවෙන්න පුළුවන්. අවසියෙන් පරිහරණය කරන කිසි වෙලාවක ගැලවෙන්න බෑ. ඒතර ඔබට සදාහටම ගැලවීම අවශ්‍ය නම් අපි නිතරම කියලා දෙනවා මොකද්ද? සතර සතිපට්ඨානේ වාසය කරන්න. සතර සතිපට්ඨානේ වාසය කිරීම කියන්නේ පුටුවක් දුන්නා පුටේ වාඩි වෙන්නේ නැති එක නෙමෙයි. දැන් අපි ඉන්නේ පොයේ දවසට උපාසකම්මලට දෙනවා පුටුව වාඩි වෙන. හාපෝ සිල් කැඩේත් දන්නේ. එහෙමයි සතර සතිපට්ඨාන. එහෙම සතිපට්ඨානයක් නැහැ. සතිපට්ඨාන කියන්නේ තමන්ගේ මනස මොකක්ද? මනස සිය තුල එන අරමුණු අත්හැරලා දාන එක එච්චරයි සතිපට්ඨාන වෙන මොකුත් නැහැ. හරිම ලේසි. අපි මේ මොන විකාර දේවල් කරලා භෞතිකව අත්හරින්න හැදුවත් ඒක හරියන්නේ ඒක පිරිසුදු බව නෙමෙයි. ඒක නිගණ්ඨනාථ පුත්‍ර දර්ශනය. ඒක කාගේ දර්ශනයද? භෞතිකව සියල්ල අත්හැරලා මානසිකව සියල්ල නඩත්තු කිරීම නිගණ්ඨනාථ පුත්‍ර දර්ශනය. බුදුරජාණන් වහන්සේලාගේ දර්ශනය භෞතිකව පරිහරණය කරනවා. ප්‍රතික්ෂේප කරන්නේත් නැහැ, ඇලෙන්නෙත් නැහැ. මනසින් සියල්ල අත්හරිනවා. එච්චරයි. මොකද කිව්වේ? භෞතිකව භෞතික දේවල් ප්‍රතික්ෂේප කරන්නේත් නැහැ. ඒ වගේම ඇලෙන්නේ මනසින් සියල්ල අත්හරිනවා. ඒක තමයි බුද්ධ දර්ශනය. හැබැයි ඒ දර්ශනය අඳුර ගන්න එක ලේසි දෙයක් නෙවෙයි. අන්න ඒකයි ප්‍රශ්නේ. ඒ මිනිසුන්ගේ සුපිරිම ප්‍රඥාවක් තියෙනෝනේ දර්ශනය අඳුර ගන්න. මිනිස්සු කරන්නේ අත්හරිනකම ප්‍රතික්ෂේප කරනවා. අත්හරිනකම මොකද කරන්නේ? ප්‍රතික්ෂේප කරනවා. ප්‍රතික්ෂේප කරන කිව්වම අල්ල ගන්නවා. එහෙම වෙන්නේ. සැබවින්ම අත්හැරීම සිද්ධ වෙන්නේ නැහැ. වෙන්නේ ප්‍රතික්ෂේප කිරීම අල්ලා ගැනීම පමණයි. ඒ කියන්නේ දේශයයි ලෝභයයි වෙන්නේ. වෙන මොකක් හරි. ඉතින් තමයි සතිපට්ඨාන සූත්‍රයේ වචන තුනක් තියෙන්නේ. විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්ස. අවිජ්ජාව කියන්නේ අල්ලා ගැනීම, දෝමනස්සය කියන්නේ ගැටීම. මේ දෙකෙන් නිදහස් වෙලා වෙමින් තමයි සතිපට්ඨානෙ වඩන්න ඕන. මේ පින්නතුන් මොකක් හරි හිත පිරිසුදු කරන්න කියොත් කරන්නේ හිතට බයිනෝ. හිතට චෝදනා කරනවා. හිත චෝදනා කරලා බැනලා දමනය කරන්න පුළුවන් එක නෙමෙයි. දැන් ඔයගොල්ලෝගේ හිතට යම අකුසල සිතක් ආවම ඔයගොල්ලෝ කරන්නේ හිතට නිග්‍රහ කරන බයිනෝ. තව ගැටෙනවා ඒකත් එක්ක. එහෙම හදන්න පුළුවන් හිතක් අපිට දායාද වෙලා නැහැ. ඒ කරන්නේ ප්‍රතික්ෂේප කිරීමයි කරන්නේ. ඊට පස්සේ නැවත අල්ල ගන්නවා. ඒ දෙක නෙමෙයි ධර්මය. මොකද්ද? හිත පවතින තත්ත්වයෙන් පිළිගන්නවා. චරයි. හිත මොකද්ද කරන්නේ? පවතින තත්ත්වයෙන් පිළි අර ගන්නවා. පිළි අර ගන්නකොටම හිතේ ඉතින් ගැලවීමටපත් වෙනවා. ඒක තේරුම් ගන්න. දැන් අපි දන්නවා අද ලෝකේ මෙන්න මේ තුන වැඩ කරන නිසා මේ අපේ මනුලෝකට වෙච්ච විපත බලන්න. දැන් මේ වෙනකොට අපි මේ කතා කරන වෙලාවේ සිරියාවට බෝම්බ දානවා. තාත්තයි බෙල්ල කපනවා.
ආයතනේ. ඒ මොකක්ද මෙන්න මේ තුන වැඩ කරන නිසා මොන තුන ලෝභ, ද්වේෂ. ඊයන් මේ අපි මේ ධර්ම සාකච්ඡාවක් කරන වෙලාවේ මේ ලෝකේ තවත් දැන් කීපයක මිනිස්යාන්ට උන්හිටිතක් නැති වෙනවා. පුංචි ළමයිගේ අතපය ගැලෙන වැටෙනවා. තවත් රටවල් වලට උන් ආහාරය ටිකක් ගන්න ජීවත් වෙන්න ඇතුල් වෙද්දි ඒ දේශ සීමාවලට කරන්ට් එක දානවා. ඒ ආකාරයට මේ ලෝකයේ දරුණු අරගලයක් සිද්ධ වෙනවා මනුලෝ මෙන්න මේ තුන වැඩ කරන නිසා. මොන තුන? ලෝභ, ද්වේෂ. තාත් මේ මනුලෝක අතරින් පතර මිනිස්සු සැනසෙනවා. මේ වෙලාවේ මිනිස්සු අනිත් අයට කන්න දෙනවා. තරහ වෙච්ච මිනිස්සුගේ හිත් නිවනවා. ප්‍රඥාව උපදවනවා. එතන සැනසීමත් මෙතන වෙනසීමත් මේ මනුලෝ සිද්ධ වෙනවා. යතර ඔබ අප වාසනාවන්තයි. අපි කතා කරන්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ පෙනුම මේ පැත්තේ මොන පැත්තද? මේ මොහොතේම සැනසීම හොයනවා. මොකද හොයන්නේ? ඒක මනුස්සයෙක්ට ලැබෙන පරම දුර්ලභ වාසනාවක්. තව එතන ධර්ම ලෙස මේ ලෝභ දේශම වැඩ කරන තවත් තැන්වල මේ ලෝකේ මේ වෙලාවේ මොකද වෙන්නේ? මුදල් මත, බිල්ඩින් මත, වාහන මත, ඊවල දොරවල් වල ප්‍රශ්න මාස මේ තුන වැඩ කරනවා. ඉතින් මුළු මනුලෝම මෙන්න මේ ඉන්නේ මොකද වෙලා තියෙන්නේ? මේ වෙලාවේ දැවෙනවා. මුළු මනුලෝම. මනුලෝ යම් යම් තැන්වල ඉතාම අඩු තැන්වල මොකද වෙන්නේ? ලෝකේ නැහැ වෙනවා. මනුස්සයාගේ චිත්ත සංතානවල මේව තුන අඩු වෙලා මේ තුන වැඩි වෙන්න පටන් ගන්නකොට මොකද මනුලොව විනාශය ස්වභාව දහම් සනාථ කරනවා. එච්චරයි. ඒ නිසා අපි මේ සති 30ක් තිස්සේ ඇත්තටම අපි කියේ මෙන්න මේ පැත්තේ. අපේ හිත මොකද? අලෝභ, අදේශ ටික ටික වෙලා චුට්ට චුට්ට වෙලා. ඒක ඔබගේ හිතට විතරක් නෙමෙයි මුළු මනුලොවටම යහපතක්. මනුස්ස ලෝකේ මේ තත්ත්වයෙන් හරි තියෙන්නේ මෙන්න මේ තුන දියුණු කරන පුද්ගලයෝ ටික දෙනෙක් හරි තාම මනුලොව ඉන්න නිසා. ඔවුන්ට මේ සිද්ධ වෙන තමයි අපිට මේ කන්න පොඩ ලැබෙන්නේ. අපිට මේ ඇස්ස ලැබෙන්නේ. අපිට මේ ජීවත් වෙන්න ස්වභාව දහම ඉඩ දීලා තියෙනවා. මේ තුන වැඩි වුණොත් ලෝකේ තනිකර යුද්ධයක් බවට ඔවුන්ට ජීවත් වෙන්න නිදහස හිමි කරනවා. ඒ ස්වභාව දහම කරන්නේ. මනුෂ්‍යයන්ගේ හිත් විකෘති වෙනකොට ස්වභාව දහම තීරණය කරනවා මොහොත ජීවත් වෙන්න නිදහස නොදිය යුතුයි. ඊළඟට ඔන්න කන්න බොන්න නැති කරනවා. ඔන්න අකාලෙන් හදෙනවා. එච්චරයි. දැන් අපේ රටේ දැන් අද මේ වෙලාවේ මෙහෙම නැති වුණාට සම්මුතියේ ලෝකයේ අනිත් රටවල් මේ ගින්නෙන් දැඩි ලෙස වාහනයද? ඒකනේ. දැන් මේ පිළිතුර මම කුසල් සිත් 8 කියන්නේ මොන සිත් 8ද? කුසල් සිත් 8. ඒ කුසල් සිත් 8ත් එක්ක ඊළඟට තියෙනවා මෙන්න මේ ධර්මතාව තවත් ප්‍රබල වෙන සිත්. ඒවට කියනවා ධානා සිත්. මොන සිත්ද? ධානා සිත්. පළවෙනි දැන් මේ පිළිතුර හිත එක අරමුණකට ගන්නවා. අපි කියමු සුවපත් වේවා කියලා. හිත ගන්නවා අරමුණ මොකද්ද? සුවපත් වේ. ඒ අරමුණට අරගෙන වෙන අරමුණ වලට හිතට එන්න දෙන්නේ නැතුව මේ අරමුණ දිගින් දිගටම මානසිකාරය කරනවා. දිගින් දිගට මොකද්ද කරන්නේ? මානසිකාරය කරනවා. ඔබ කරගෙන යනකොට කාලයක් හිත පුරුදු කරනකොට හිත මොකද වෙන්නේ? එකම අරමුණක පිහිටන්න හුරු වෙනවා. මොකද හුරු වෙන්නේ? දැන් අපේ හිත හුරු වෙලා තියෙන විවිධ අරමුණු වල යන්නනේ. උත්සාහ කළා, වීර්යය කළා, මහන්සි වුණාම හිත හුරු වෙනවා එකම අරමුණක පිහිටන්න. ඒ එකම අරමුණක පිහිටන්න පුළුවන් ශක්තියක අවස්ථාවක ලැබෙන එකට කියනවා ධානා ශක්තිය කියලා. මොන ශක්තියද? ධාන. ඒ කියන්නේ හැමතිස්සෙම ධානා ශක්තිය ලැබෙන්නේ නැහැ. හිත හුරු කරගෙන ගිහිල්ලා එක් අවස්ථාවක් පාවිනවා. පැන්නට පස්සේ තමයි ධානා ශක්තිය හිතට ඊළඟට ධානා ශක්තියේ බලයෙන් මොකද වෙන්නේ? හිතට තව දුරටත් ඒ අරමුණේ බොහෝ කාලයක් රැඳී සිටින්න පුළුවන් හැකියාව ලැබෙනවා. මොන බලයෙන්? ධානා ශක්තියේ බලයෙන්. ඒතර පිළිතුරු ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන හිත මේ අරමුණ පුරුදු කරගෙන යාම කුසල මොකද්ද? කුසලය. කුසලයන් අනිවාර්යෙන් පහළ වෙනවා මොකද? අර චෛතසික 7යි. ඒක දිනු කරන්න තියෙන කැමැත්ත ඡන්දයේ තියෙන චෛතසික 6යි. ඊළඟට මොකද එන්නේ? සද්ධාව. ඒක කුසල චෛතසික 19යි. සෑම ඥානසිතක්ම වඩන්න ලෞකික ප්‍රඥාව අවශ්‍යයි. මොන ප්‍රඥාවද? එන උපදින ප්‍රඥා චෛතසික. මොන චෛතසිකයේද? මේක මෛත්‍රී ඥානයක් නිසා මෙතන උපදිනවා මොකද්ද? මෛත්‍රිය. දැන් මෙන්න මේ සිතත් එක්ක මේ සිතුවිලි ටික ඔක්කොම මොකද වෙන්නේ? උපදිනවා. මේ මොන සිතක්ද? කුසල් අතිබලති කුසල් සිතක්. ඒ පහසු දෙයක් නෙවෙයි. මේ ඥාණයට පුළුවන්
බඹලෝ උප්පත්ති සකස් කරන්නේ. ඇත්තටම මෙහෙම සිතක් කවුරු හරි මනෝලෝ ඉදගෙන වැඩුවොත් එයාගේ ශරීරය විතරයි මනෝලෝ. එයා ඉන්නේ කොහෙද? බඹලෝ. එයා ඉන්නේ දැන් මේ ලෝකේ ඉන්න සුළු පිරිසක් එහෙම මිනිස්සු. ඒගොල්ලෝ එකම අරමුණකටපත් කරගත්තට පස්සේ ඒගොල්ලෝගේ කය මනෝලෝ. හිත මනෝලෝ. එයා ඉන්නේ බඹලෝ. කොයිලෝද? මනස බ්‍රහ්ම ස්වභාවයට හැරිලා. ඊට පළවෙනි ධ්‍යාන සිත. ඒ සිතට කියන්නේ මොකද? පළවෙනි ධ්‍යාන. ඊළඟ මේ පළවෙනි ධ්‍යාන සිතේ මෙතන තියෙනවා චෛතසික 6ක් මොකද්ද? විතක්ක, විචාර, ප්‍රීති, නෑ ප්‍රීතිය තියෙනවා ඊළඟ ඡන්දය, ඊළඟ වීරය, ඊළඟ අදිමෝක්ෂ. දැන් මෙන්න මේ සිතේ මෙන්න මේ අංග පහ මේ සිතුවිලි පහ මේ පරම්පරාවත් එක්ක කැපිලම පේනවා. මොනවද? විතක්ක, විචාර. මොකද මෙතන විතක්ක විචාර සුවපත් වේවා. ඊළඟ මේ හිතේ තියෙන ඒකාග්‍රතාවය. මොකක්ද තියෙන්නේ? ඒකාග්‍රතාවය. ඊළඟ මේ හිතේ තියෙන ප්‍රීතිය, හරි ප්‍රබල ප්‍රීතියක් තියෙනවා මෙතන. මම මේක උගන්වලා ඇති ඒකාග්‍රතාව චෛතසික විස්තර කරන පාඩම. මොකද්ද? ඒකාග්‍රතාව විස්තර කරන්න නැති මේක විස්තර කළා ප්‍රීති. ඊළඟට විතක් සුඛ. මේ මෙතන තියෙන වේදනාව මොකද්ද? සැප. ප්‍රීතියත් එක්ක උපදින්නේ සැප. මෙන්න මේ ධානාංග පහ කැපිලම මේ හිත් පරම්පරාවේ පේනවා. හැබැයි අපි මේ සුවපත් වේවා කියලා එකපාරක් විතර වුණ ධානයක් බවට පත් වෙන්නේ එකක් කුසල් සිතක්. එක ප්‍රබල කුසල් සිතක්. මේක පුරුදු කරලා අර අනිත් අරමුණු වල හිත නිදහස් කරගෙන එක් අවස්ථාවකට පත් වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් මේක පුරුදු කරගෙන යනකොට මේ බාධාව තමයි අතීතයට අනාගතයට හිත යන එක. එහෙම අතීත අනාගතයට හිත යන එක බාධාවක් බවට පත් වෙනවා. ඒ බාධාවත් බොහොම උත්සාහයෙන් වීර්යයෙන් ගලවගෙන ඒ අරමුණේ දිගින් දිගටම යනකොට මොකද වෙන්නේ? එක ආලෝක පහළ වෙනවා. මොකද්ද පහළ වෙන්නේ? ආලෝක. ආලෝකේන මෛත්‍රී භාවනාව ඥාන වඩනකොට. එතකොට ඒ ආලෝක නිමිත්තේ හිත තියාගෙන ඉඳලා ඒ නිමිත්තෙන් නිදහස් වෙනකොට හිත ධානය ස්වභාවයටපත් වෙනවා. මොන ස්වභාවයටද? ඒ වෙලාවේ එක සිතාන්නේ සිත් පරම්පරාවක් වැඩ කරන එකම අරමුණ. මොකද්ද අරමුණ? ඒ වෙලාවේ මේ ඇඟට තියෙන පුදුමාකාර සැහැල්ලුවක්. හිත ප්‍රමුදිත වෙලා තියෙන්නේ. පුදුමාකාර සැපයක් මානසිකව විඳිනවා. ඒක විස්තර කරන්න කාම ලෝක උපමාවක්වත් නැහැ. ඒක දැන් අපි කියමු අපිට කෝටි ගාණක් එකපාරලා හම්බ වෙනවා. ඒක සමාන වෙන්නේ නැහැ ධාන සැපයත් එක්ක. අපිට මේ මුළු ලෝකෙම රජකම දෙනවා. ඒක සමාන වෙන්නේ නැහැ ධාන සැප. ඒක අධිබලති සැපයක්. ඒ සැපයකට එකපාරට පත් වුණොත් මනස ඔරොත්තු දෙන්නේ නැහැ. යාට බයයි ඒක විඳින්න. ඒ තරම් බලවත් සැපයක් සතුටක්. ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන එක අවස්ථාවක හිත මේ දුෂ්කර ක්‍රියා කළා අවසන් වෙන ධාන සැපයට ගේනකොට බය වුණා කියලා. ලටුකිකෝපම සූත්‍රය. ඒක කියනවා බය වුණයි බය වුණේ. ධාන ඊට කල්පනා කරලා බැලුවලු මේ සැපය කෙලෙස් එක්ක සම්බන්ධ දෙයක්. අන්න ඊට පස්සේ තමයි ඒක වඩාගෙන කියේ. වෙනතර මෙන්න මේ අවස්ථාවට හිත ප්‍රබලව පත් කරගන්න පුළුවන්. ඒක මොන හිතද පත් කරන්න පුළුවන්? ඕගොල්ලෝ පරිහරණය කරන ඕගොල්ලෝගේ හිත. ඒක ඕගොල්ලෝ දන්නේ. يعني පංචකාමයෙන් නතු වෙච්ච ඔය හිතට ඕන මේ වගේ ස්වභාවයට පත් කරගන්න පුළුවන්. හැබැයි තාම දුකින් නිදහස් වෙලා හිත මේ පැත්තේ ඉදිරියට ඇදෙනවා විතරයි. හිත මේ පැත්තෙන් ඉදිරියට ඇදෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? කෙනෙක්ට දැන් කල්පනා කරන කරදරයක් බවට පත් වෙන ධානයකට ගියාම තමයි. එයා මොකද කරන්නේ? ඒ ධාන බලයෙන් විතක්ක ਵਿਚාර සංසිඳවනවා. එතකොට මොකද වෙන්නේ? එයා උපදවන ඊට පස්සේ දෙවෙනි ධාන සිත. මොන සිතද? දෙවෙනි ධාන සිත. මේකත් අර චෛතසික හතම තියෙනවා. ඊළඟ විතක්ක ਵਿਚාර සංසිඳිත නිසා හතරක් තියෙනවා. ඊළඟ කුසල් සිත් 19ම තියෙනවා. ඉතින් ඒක කැපිලා පේනවා මොකක්ද? ඒකාග්‍රතාවය, සැපය, ඊළඟට ප්‍රීතිය. ඒ චෛතසික ටික කැපිලා පේනවා. මේ වගේ අවස්ථාවකට ගියාම යා ඉන්නේ ආදස්සර බ්‍රහ්ම ලෝකේ. මොන ලෝකෙද? ආදස්සර බබලෝ වාසය කරනවා වගේ. මනුෂ්‍ය ශරීරයක් විතරයි යාට වැඩි. මෙන්න මේ වගේ අවස්ථාවකට මෙයාගේ මනසෙන් ආලෝකය විහිදෙන්න පටන් ගන්නවා. හරි. ඒ කියලා තියෙන බුදුහාමුදුර අග්ගඤ්ඤ සූත්‍රය මොකද? ස්වයං ප්‍රභා අන්තලික්ෂ තරේ. ස්වයං ප්‍රභාකට ආලෝක විහිදෙනවා ආදස්සර ලෝකේ. මනෝමය මානසිකයි. මොකද්ද? මානසික ස්වභාවය. අග්ගඤ්ඤ සූත්‍රයේ ඔයගොල්ලෝ බැලුවොත් ඒක විස්තර කරලා තියෙනවා. ඒකෙන් දැන් මේ රහත් වෙලා මග බලලා වල නෙවෙයි. ඕනනම් කෙනෙක්ට ජීවේ මුල් ස්වභාවය වෙන්න මේක.
ඒ කියන්නේ අපේ මේ මනුලොවට ඇවිල්ලා අපි මේ ඇවිල්ලා පරිණාමය ගත්තොත් මේ පරිණාමයේ මුල් අවස්ථාව මෙතන. ඒ අපි ආභස්සර බබලෝ ඉඳලා තමයි මානව ලෝකයට මේ මනුස්ස ලෝකයට ඒ එනකොට අපිට තියෙනවා මොකක්ද? ස්වයං ප්‍රභාව. අපි ඇලේ නාලෝකෙ මනෝමය මනස පට්ටානෝ තමයි අඟ හැදිලා තියෙන්නේ. අන්තරීක්ෂතරේ ආකාශයේ ගමන් කරන්න පුළුවන්. එතකොට විනෝදාන් මේ වගේ ස්වභාවය මම කියන්නේ ඒකයි කෙනෙක්ට ඕන ජීවේ මුල් ස්වභාවයට යනකොට දෙවෙනි ධ්‍යාන සමාධිය. ඒ ආර්ථ තේරෙනවා මේකේ මුල මොකක්ද කියලා. ඒක තමයි අග්ගජ සූත්‍රයේ පැහැදිලිව බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ මේ මනුස්ස ලෝකයේ පරිණාමය. මුලින් පොඩ්ඩේ ස්වභාවය තමයි මේ මනුලෝකට ආවේ. අහසින් ආවේ. මොකෙන්ද ආවේ? අහසින්. ඒතර ඇවිල්ලා ඕනතර යනවා ඊට පස්සේ මොකද උනේ? අරක කන්න හිතුණා. මොකද ඒ පෘථිවි උදය කන්නේ ආසාව අන්න ලෝභය පැරණක. මොකද පැරණකේ? ලෝභය පැරණක. ඊට පස්සේ මොකද උනේ? ශරීර ටික ටික බර වෙන්න සොයා ප්‍රභාව අඩු වෙන්න පටන් ගත්තා. අහසින් යන ගතිය අඩු වෙන්න පටන් ගත්තා. ඊළඟට මොකද උනේ? මේක දැන් කකා ඉන්නකොට මොකද වෙන්නේ? අර තාසා වැඩි වෙනකොට හතු පිපෙන්න පටන් ගත්තා. මොනව පිපෙන්නේ? මොන හතු කියලා ඒවට කියන්නේ? මදාර බඳලත. ඒ ලතා පස්සේ. හරිද? ඒ වැල්. ඉතින් හතු. ඊළඟට හතු ගන්න පටන් ගත්තා. ඊළඟට වැල් හැදෙන්න පටන් ගත්තා. දැන් තව ආසාව වැඩි වෙනවා. වැඩි වෙන්න මොකද වෙන්නේ? පෘථිවි රසය අතුරුදහන් වෙනවා. එදාට අර ශරීර ගොරෝසු වෙනකොට මුලින්ම ගැහණු පිරිමු ස්වභාවයක්වත් තිබුණේ නැහැ. වයින් තිබුණේ නැත්තේ ගැහණු. බ්‍රහ්ද මේ සින්තු අඩලා මරණයෙන් පස්සේ බබලවට ගියොත් එතන ගැහණු ඉන්නවද පිරිමි ඉන්නවද? කවුරුත් නැහැ. බ්‍රහ්ම කියන වචනේ තමයි ශ්‍රේෂ්ඨ කියන එක. මොකද්ද? ශ්‍රේෂ්ඨත්වයටපත් වෙලා ඉච්චර. මනස ශ්‍රේෂ්ඨත්වයටපත් වෙලා. දැන් මේ වගේ සිත් වඩනකොට ඒ සිතේ ගැහණු පිරිමි ભેදයක් එයාලා මේ ගැහණු පිරිමි බව සිතට ආගත්තුක එකතු වෙච්ච දෙයක්. මතෙන් ඔය හිතක් දිනු කරන කෙනෙක්ට තේරෙනවා මේ ස්වභාවයට පත් වෙනකොට එතන ගැහණුද පිරිමිද කියලා ස්වභාවයක්වත් දැනෙන්නේ කොහොම එකම අරමුණක හිත පවතින්නේ. හිත පවතින එකම අරමුණක. එතන තියෙන පුදුමාකාර ප්‍රීතියක් විතරයි. එයාගේ ත්‍ෘතිය පහළ වෙලා මේ ධානසිතේ ප්‍රතිසන්දිය එයාට නැවත ඇදුවොත් බබලුවා එතන ගැහණු පිරිමි භාවය ඒක ඇත්ත. ඒව හොයාගන්න බෑ. දැන් ඔය ගැන හරියට තේරුම් ගත්තේ නැති කෙනෙක් හිතන්නේ බ්‍රහ්මයෝ පිරිමි බ්‍රහ්මයෝ ඉන්නවා කියලා අපි නම් එහෙම අහලා නැහැ. ඒව වෙන්න විදියක් නැහැ. සිතක් ස්වභාවය. එතකොට එතන නපුංසකද කියලා හිතයි. නපුංසක එහෙම දෙයක්වත් එහෙම දෙයක් නැහැ. ඒගාර ඒ ස්ත්‍රී භාව පුරුෂ භාව කියන ස්වභාවයන් මතුවෙන ආසාවන් එක. මොකක් එක්කද? ආසාවන්. දැන් දෙවනි ධ්‍යාන සිතේදී ඔන්නේ ආභස්සර බබතලයේ ඉන්න මේ බ්‍රහ්මය බවට මනසපත් වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මේ තීර ප්‍රීතිය සුඛය තියෙනවා. මේ ප්‍රීතියට නොයලී යනවා. මොකද නොයලී යන්නේ? ප්‍රීතියට නොයලෙනකොට එයා තුන්වෙනි ධ්‍යානයටපත් වෙනවා. මොකටදපත් වෙන්නේ? ඒක පුද්ගලයෙක්ට හිතක් එහෙමපත් වෙන්නේ. මොකද්දපත් වෙන්නේ? හිත. මේ හිතක ස්වභාවයක් මේ යන්නේ. මොකද්ද මේ යන්නේ? දැන් මේ කුසල අකුසල කරේ පුද්ගලයෙක් නේ මොකද්ද? සිත. දැන් මේ සිතක පරිවර්තනයක් මේ කියන්නේ. ඊට පස්සේ රාග්ගඤ්ඤ සූත්‍රය දාවකට ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් මිනිස්සුගේ ආසාව වැඩි වෙලා ගැහණු පිරිමු ස්වභාවය ඉස්මතු වෙන්න පටන් ගන්නවා. දැන් මොකද වෙන්නේ? දැන් ඊට පස්සේ මගුල් නටන්න පටන් ගන්නවා. ගැහණු පිරිමු ස්වභාවය ඉස්මතු වුණා මෙහෙම. ඊට පස්සේ මොකද වෙන්නේ? කට්ටිය ගල් ගහන්න පටන් ගන්නවා. අදත් ඒකනේ අපි බැඳලා යනකොට ගල් ගහන්නේ මල් ගහනවා වගේ. ඒ ස්වභාවය. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? මිනිස්සු ඊට පස්සේ දැන් ඒගොල්ලන්ට තියෙන ඇල්හාල් මොනවද තියෙන්නේ? ඇල්හාල්. ඒ ඕන වෙලාව කඩන් ප්‍රීතිය හම්බ කරන්න මහන්සි වෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ මිනිස්සු මොකද්ද කරන්නේ? එක වේලක් කන්න නැතුව දෙවේලකට අරගෙන එනවා. ඔන්න කියලා විතර තැන. එක වේලාවකට කන්නේ දැන් ඉවලේ කන්න නැතුව කම්මැලි කමට දෙවේලකට අරගෙන. ඊට ඕක දකිනවා තානික් කට්ටිය. ඒගොල්ලෝ මොකද වෙන්නේ? දෙවේලකට ඊට පස්සේ ඇල්ලහල් කොටු කර ගන්නවා. අන්න ඊටම පස්සේ බැරනා කියනවා. මොන පස්සේද බලනගිනේ? ඔන්න ඉඩම් නඩු එන්නේ ඔන්න උතරින් තමයි. මුලින් මතුනේ ඒක. ඊට ඒගොල්ලෝ එක එක කොටු කර ගන්නවා. එක එක කෑලි. හරිද? ඊට පස්සේ මොකද වෙන්නේ?
දැන් පාට්‍යවල යාගේ ටික මදිකට හොරාට අනිත් පැත්තට පනින්න. අර කොටු කරපු යා පැත්තට පනින්න. පනිනකොට මොකද වෙන්නේ? හොරකම ඇති වෙනවා ලෝකෙ. මුලින්ම ඇති වෙන්නේ මොකද්ද? හොරකම. රොබරි. ඊළඟට මොකද අනිත් අය ඊට පස්සේ පැල රකින්න පටන් ගන්නවා. ඊට පස්සේ හොර පයින්කම් ඉඳලා ගහලා මරණ ප්‍රාණඝාත වෙනවා දෙකට එන්නේ මොකද්ද? තව මිනිස්සුන්ගේ දැන් ඒගොල්ලෝගේ ගැහණු ප්‍රීති සභාව ඉස්මතුනාට ඔක්කොම එක වගේ. ඒ ලස්සනයි කැතක් කියලා දෙයක් දැන් ලස්සන කැත ඉස්මතු වෙන්න පටන් ගන්නවා. අන්න වැරදි කාම සේවනය එනවා. මොකක්ද වෙන්නේ? අනාචාරය හැසිරීම වෙනවා. ඊළාට මොකද වෙන්නේ? ඒ හැසිරෙනකොට අල්ලගත්තාට පස්සේ නැහැ කියන බොරු කියනවා. ඊළාසේ ඒවා බලලා කියලා කියන්න පටන් ගන්නවා. ඕම මණ්ඩලෝ අපවිත්‍ර වෙනවා. දැන් ওই 10ම තියෙන දස අකුසලයේම තියෙනවා. දැන් ওই 10ම තියෙනවා. ඒගොල්ලෝ මට අජි සූත්‍රය විස්තර කරන්න වෙලාවක් නැහැ. ඒකෙන් බලන්න මනුලෝ අපවිත්‍ර වුණේ මොකද්ද? සත්‍යයන්ගේ මනස අපවිත්‍ර වුණා. මොකද අපවිත්‍ර වුණා කියන්නේ? සත්‍යයන්ගේ මනස අපවිත්‍ර වුණා. එච්චරයි. මෙච්චර ශ්‍රේෂ්ඨත්වයේ තමයි හිටියේ. දැන් ආවිලා අද වැටලා තියෙන්නේ මොකද්ද? බල්ලන්ගේ තත්ත්වයටත් එහාට ගිහිලා. දැන් බල්ලෝක්වත් නැහැනේ. එහෙම මිෂයිල දාගන්න නැහැනේ රටවල් වලට. ඒ බල්ලෝවත් පැටව ටික මරා ගන්න try එකක් දෙන්නේ නැහැනේ. දැන් මිනිස්සු දැන් ඊටත් එහාට විනාශ වෙනවා. දරුවෝ විනාශ කරනවා ඉපදිච්ච ගම. මේ ලෝකේ සෑම සම්ප්‍රදායකම දරුවන්ට සලකනවා. ලෝකේ හැම සම්ප්‍රදායක්ම. ඔය දරුවෝ තමයි මේ ලෝකෙට පණිවිඩය අරන් ඉන්නේ. මොකද්ද? පරම පිරිසුදු භවයේ පණිවිඩය. පුංචි කාලේ හැම සම්ප්‍රදායකම ලෝකේ ඕනනම් ගෝත්‍රික වෙන්න පුළුවන්, රජ පවුලක වෙන්න පුළුවන්, සාමාන්‍ය පවුල් වල වෙන්න පුළුවන්. හැම පවුලකම දරුවන්ට ගරු කරනවා. කුඩා කාලේට ගරු කරනවා. ඇයි? ඒ ළමයි පිරිසුදුයි, පවිත්‍රායි. ඕන් ඊට පස්සේ මේ මනුලව අපිරිසුදු වෙච්ච හිත් සමග එකතු වෙලා අපිරිසුදු භාවයට පත් වුණාම උන්ට ගරු කරන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවද කතරගම දෙයියෝ? දන්න කතරගම දෙයියෝ? එයාගේ තිර කුමාර රූපයක් දැකලා තියෙනවද? කුමාර රූපයක්. ස්කන්ධ කුමාර. ඔය ඒ හැම දෙවියෙක් පුංචි කාලයක් තියෙනවා. ඒකට හරි ගරු කරනවා දිනු. ඒ මොකක්ද? ඒක තමයි පිරිසුදු භාවය. ඒක තමයි මිනිස්සෙගේ ඉතින් පස්සේ තමයි අපිරිසුදු වෙන්න පටන් ගන්නේ. බාර ඕන ওই දෙවියන්ගේ තියෙන කුමාර කාලේ. කුමරි කාලේ. ඒකට තමයි වඳින්නේ. ලොකු අයකට වඳින්නේ බයට. මොකටද වඳින්නේ? බයට. අර පුංචි කාලේ බලන්නේ ඒක ඒ රූප වලට ගරු කරනවා. ඒක හරි ලස්සන දෙයක්. ඒක ඇත්තම දේ තමයි මේ ලෝකේ සෑම සම්ප්‍රදායකම ළමයේ කුමදිනකොට පිරිසුදුයි. ඊට පස්සේ සම්ප්‍රදාය තමයි ਉਹ අපිරිසුදු. ඔහුට බලපාන ඒ කාලේ ඉන්න මිනිසුන්ගේ චින්තනය ස්වභාවය. ඒ චින්තනය මේ කාලේ උපදිනකොට දරුවෙක්ට මොකෝ වෙන්නේ? එක ගණින් දෙකේ පහ. ඇතිවෙන ඉඩම් අල්ලපන්, ඇතිවෙන ඩිග්‍රී ගණින් කියලා ඔහු අපිරිසුදු ගන්නවා. එහෙනම් මේ ලෝක කාලේ මනුලෝට දායාද වුණොත් බැරි වෙලා ලංකාවේ දරුවෙක් උපදිනොත් උන් ටික කාලයක් අවුරුදු 5ක් 6ක් කරනකොට ඇම්බෙට් එක කියලා ඉවරයි. ඊළඟට අර අවුරුදු 7 8 ළමයෙක් කියනවා පහේ ඊළඟට අවුරුදු 5 නංගිට නංගි ඉගෙන ගන්න ඕනේ පාඩම් කරන්න ABCD කියලා ඌ කියලා දෙනවා ඊට පස්සේ. ඒ අවුරුදු 5න් 4න් ළමයෙක් අපවිත්‍ර වෙලා ඉවරයි. නියම කාලයක් කියන අවුරුදු ඒ වගේ කාලේ. ඒවලේ ඒ වගේ තමයි. ඒතකොට ඒ ස්වභාවයටපත් මේ වගේ මනස මේ වගේ පත් දෙන්න පුළුවන් මනසක් තමයි මේ අපේ අපවිත්‍ර වෙලා තියෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ තුන්වෙනි ධානය හිත ඊළඟට මේකේ තියෙනවා ප්‍රීතිය මේ සුඛයටත් නොයලී යනවා ඊළඟට හිතපත් වෙනවා හතරවෙනි ධානය. දැන් මේක කියන්න තරම් ලේසි නෑ. මේක මහන්සියෙන් කරන්න ඕන. කොහොමද කරන්න ඕන? මහන්සියෙන් කැප වෙලා කඳු කැලෑවල ගිහිල්ලා ජන ශූන්‍ය තැන් වලට ගිහිල්ලා දිවානය මහන්සි වෙලා හදා ගන්න ඕන. මොකද ඒ තරමට හිත අපවිත්‍ර වෙලා තියෙන්නේ. ඒතර මේ හතරවෙනි ධානය හිත උපදවා ගන්නතර පස්සේ මොකද වෙන්නේ? හිත ඉතාමත් ප්‍රභාස්වර තත්ත්වයටපත් වෙනවා. ඒක හරි බලගත් ස්වභාවයක්. දැන් මට කියන්න පින්නද දැන් මේ ඔක්කොම කුසල් සිත් කතා කරා. අකුසල් සිත් කතා කරා. දැන් කතා කරන මොන සිත්ද? මේ ඔක්කොම කරගන්නේ කොහෙද මේ විශ්වයේ? මේ මොනවද කරන්නේ? හිතක් මේ යන්නේ. මොකද යන්නේ? හිතක්. ඒක තේරුම් ගන්න. ඔය සිත් 89ම යන්නේ ගමන හිතක්.
81ම. දැන් හිත අර අකුසල තත්වයේ ඉඳලා කුසල තත්වයට ආවිලා ඒ කුසල තත්වයේ තවත් ඉහළ කුසල් වලට නේ ඊළඟ මේ මෙතනින් එහාට පස්සේ මම ඊළඟට සතිය කියලා දෙන අනුපාවචර සිත් ඔය සිත් අතර පහළ වෙනවා. ඒතකොට කෙනෙක් මනෝ මේ සිත් අතර දියුණු කළ ඒ ස්වභාවයට මනසපත් කරොත් ඔහුයි අමුදරුවන් එක්ක වාසයට එනවයි කියන එක සිද්ධ නොවෙන්න පුළුවන්. මොකද ඔහු ඒ තුළ අතිබලති සතුටක් සැපයක් භුක්ති විඳිනවා. ඔහුට අමුඩයක් ගහගෙන මල්ලක් අරගෙන පොළ කාලේ ජීවත් වෙන්න මේ හතර එකක් වඩා ගත්තා. මොකද උට කාම සැපේ ඔහුගේ හිතට වැඩක් නැහැ. ඊට එහාට ඉහළ සැපයකට උපත් වෙලා. හැබැයි මනස මේ තත්ත්වයටපත් උනත් ඒක දුකින් නිදහස් වීම නොවන්නේය. මොකද කියන්නේ? මනස මේ සිත් දැන් අපි ගත්ත මේ ලෝභ මෙතන සිත් 12යි. අකුසල සිත් 12යි. මොනවාද ලෝභ සිත් මූලික සිත් 8යි. දේශ මූලික සිත් 2යි. ඊළඟ මෝහ මූලික සිත් 2යි. අප සිත් 12යි. මේ තුනට සිත් 12ට හැසිරෙනවා. මේ හරහා හැසිරෙනවා කාමාවචර කුසල සිත් 8යි. සෝමනස්ස 4යි, උපේක්ෂා 4යි. 8යි. දැන් හිත හැසිරෙනවා තවත් කුසල් වල එහාට ගිහිලා මොන ධානය මට්ටමේ. මොන මට්ටමේද? දැන් මට කියන්නේ පිටුතුනි මෙල මුළු විශ්වයම ගමන් කරන්නේ කුමක් උඩද? සිතක් උඩ. සිතක් උඩ. මේ ඇත්තටම අපි මේ බඹලෝය ඒ මට්ටම අපි කතා කරන සම්මුතිය. ඇත්තට මේ ඔක්කොම පත් වෙන්නේ මොකද්ද? සිතක්. වෙන මොකක්වත් නෙවෙයි. ඒක හොඳට තේරුම් ගන්න. හිතකට මේ තරම් ඉහළට යන්න පුළුවන්. කාලේ වාඩි වෙන්න ඉන්න ඔයගොල්ලෝගේ හිතවලට මේ මට්ටමට යන්න පුළුවන්. දැන් මේ පන්තියට එන්න කලින් අලුතෙන්ම ධර්ම ඉගෙන ගන්න හිතන්නේ මේවා අපිට තේරෙයිද කියලා හිතන්න නැතිනේ. දැන් තේරිලා නැද්ද? තේරෙන්නේ හිතට මේ තත්ත්වයට යන්න පුළුවන්. මින් එහාටත් යනවා. මේ ධාන හතර වැඩුවොත් ඔහුට ධර්මය අවබෝධ කරගන්න පහසුයි. මොකද්ද වෙන්නේ? පහසුයි කියලා කියන්නේ ඔහුට හරියට මේ ධර්මය අවබෝධ කරපු කෙනෙක් මුණ ගැහුනොත් ඔහුට කියා දෙන්න තියෙන ටික දෙයයි. මෙන්න මේ හිත මෙන්න මේ විදියට බලන්න. එච්චරයි. මේ විදියට හිත අත්හරින්න. ඊට පස්සේ ඔහුගේ පෙර පාරමී ධර්ම පිළිලනම් ඔහු නිදහස් වෙනවා. තේරුණාද? ඊළාට හැබැයි මේ මට්ටමටපත් වෙන්න කලිනුත් මාර්ගයට වෙන්න පුළුවන්. මේ මට්ටම් වලටපත් වුණොත් පහසුයි. ඒක අපි හැමෝටම පිළිගන්න වෙනවා. මොකද පහසුයි කියන්නේ හිත වර්තමානයේ තියාගන්න ලේසි. මේ හැම ධානයක්ම වර්තමානයේ අරමුණු කරමින් උපදින්නේ. එතකොට යමෙක්ට ওই මට්ටමට නැතෝ ඔයගොල්ලෝ වගේ ගිහි ගෙදරක වාසය කරා කියන ඒත් පුළුවන්. මොකද කරන්න තියෙන්නේ? හිත මායාවක් කියලා තේරුම් අරගෙන හිතට දැනෙනවා අත්හරින්න. අත්හරලා ආර්ය මාර්ගයටපත් වෙන්න පුළුවන්. පත් වෙන වෙලාවට හිත මේ වගේ බලගතු වෙනවා. පත් වෙන්න සුළු මොහොතකට කලින් හරි ඒ ස්වභාවයට හිත ඒක ඔයලට නොදෙනි වෙන්නේ. අන්න ඒක වෙනවා. ඒ පත් වීමත් එක්ක හිත නිදහස් වෙනවා. දැන් ඒක නිසා තමයි ලෝතුරා බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ කෝටි 7ක් හිටියා සවැත් නුවර. ඒ 7න් 5ක්ම මොකද්ද? ධර්මය අවබෝධ කරපු අය. ඒ කියන්නේ මේ හිත් හතරම වඩලා ධර්මය අවබෝධ කරලා නැත්නම් අවබෝධ කරපු කෙනෙක් තරම් වටින්නේ නැහැ. පතඤ්ඤායක රජ්‍යේන සග්ගස්ස ගමනේනවා සබ්බ ලෝකං අභිඤ්ඤාය සෝතාපට්ටි පලංවර. ඒ කියන්නේ මහා පෘථුවියට අධිපති වෙන සක්විති රජ වෙනවටත් වඩා දෙදෙව්ලොවට අධිපති සක්‍ර දේවේන්ද්‍රයටත් වඩා එක ඇඟිල්ලෙන් ලෝක ධාතුව පාලනය කරන්න පුළුවන් වෙන බ්‍රහ්මයට බ්‍රහ්මයෙක් වෙනවා මේව වඩලා තියෙනවනේ. මොනවද වඩලා තියෙනවනේ? ධානය. හැබැයි ඔහු ඊතර වෙලා නැත්තම් සෝතාපන්න ඵලය තරම් උතුම්. ඇයි? මේව කොච්චර මේ මෙතන ඉන්න වාඩි වෙලා ඉන්න හැමෝම මාත් එක්ක අපි ඔක්කොම මේ මානසික ස්වභාවයන් වලටපත් වෙලා තියෙනවා. මේ කරන්නේ. මේ පළවෙනි ධාන ස්වභාවය, දෙවෙනි ධාන ස්වභාවය, තුන්වෙනි ධාන ස්වභාවය ඒවට අපි මේ සංසාරේපත් වෙලා තියෙනවා. අනන්ත අප්‍රමාණ වාරවල. හැබැයි අපිට මේ පත් වෙච්ච වෙලාවේ කවුරුත් ධර්මයේ කිව්වේ නැත්නම් අපි ඒකට සුදුසු වෙලා තිබුණේ. එදා කිව්වනම් එහෙමම හරි රහත් වෙලා. එහෙමම හරි. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ මනුලව ජීවමාන වුණාම බ්‍රහ්මයන් ඉක්මනට ධර්මය අවබෝධ කරනවා. ඒ අවබෝධ කරන්නේ ඔවුන්ගේ හිත වර්තමානයේ පවතින. නමුත් ඔහු වර්තමානයේ අත්හරින විදිය දන්නේ ඒ දර්ශනය උන්ට නැහැ. තේරුම් ගන්න. ඒ නිසා අපිට මේ தත්ත්වයට කෙනෙක් මේ ගිහි ගෙදරින් අයින් වෙලා මේ தත්ත්වයටපත් වෙන්න පුළුවන් නම් ශ්‍රේෂ්ඨයි. ශ්‍රේෂ්ඨ වුණාට උට දර්ශනයක් නැත්තම් ඔහු නැවත මනස බඹලොවට හැරෙනවා විතරයි. ඊට එහා දෙයක් සිද්ධ වෙන්නේ නැහැ.
මේවා අපි කියන තරම් වගේ ලේසිත් නෑ. ලේසි නෑ. මේවාට ලොකු කැපකිරීම මිනිස්සෙක් වුණාම කරන්න ඕන. හැබැයි මෙහෙම කැපකිරීම කරපු මිනිස්සු දහස් ගාණක් මේ ලෝකේ මේ වෙලාවේ ඇති. එන ධානවල වාසය කරන මිනිස්සු දහස් ගාණක් හිමාලයේ ලංකාවේ යම් ආරණ්‍ය සේනාසනවල ඇති. එහෙම ඇති. හැබැයි උන්ට දර්ශනීය මුණ ගැහෙන්නේ නැත්තම් උන්ට ඊතර වෙන්න විදියක් නැහැ. විදියක් නැහැ කොහොම. ඊළාට පින්නතුණි ඔන්න ඔය ස්වභාවයටපත් වෙන්නේ. ඊළාට දැන් මේ පින්නතුන් මේව දැනගෙන ඉන්න එකත් වටිනවා. මොකද දැන් කවුරු හරි පැවිදි වෙන්න ගිහිල්ලා මේ සිත් හතර උපයෝගී කරගෙන පළවෙනි මාර්ගඵලයටපත් වුණා. දැන් කෙනෙක් මාර්ගඵලයටපත් වෙනවා පළවෙනි ධානයත් වඩාගෙන. එයා නැවත කාම ලෝකයට එන්නේ නැහැ. එයා ඒ බඹලෝදි පිරුණුවම් පානවා. එයා විදර්ශනාවෙන් සෝතාපට්ටි ඵලය සාක්ෂාත් කරනවා. සමතයෙන් මොකද පළවෙනි ධානය මානසික ස්වභාවයේ වාසය කරනවා. එයාගේ ජීවිතේ ඒ කියන්නේ මරණයටපත් වුණාම නැවත කාම ලෝක වලට එන්නේ නැහැ. ඒ ලෝකෙදි පිරුණුවම් පානවා. කෙනෙක් වාසය කරනවා පළවෙනි ධානයෙන් නැතුව සෝතාපන්න ඵලය සාක්ෂාත් කරගෙන. එයා කාම ලෝක වලට නැවත පැමිණෙනවා. එයා එනවා. තව කෙනෙක් වාසය කරනවා පළවෙනි ධානයේ සහිතව සෝතාපට්ටි ඵලය සාක්ෂාත් කළේ එයා ආභස්තර බඹලෝවදී පිරුණුවම් පානවා. ඒ ආයුෂ ඉවර වෙලා. තේරුණාද? එතකොට මෙතන මේ සමතය විදර්ශනාව කියලා වෙන් වෙන්නේ මෙතනදී. මේව ඔක්කොම සමතයේ ප්‍රතිඵල. මේ ධාන කියන්නේ මොනව ප්‍රතිඵලද? සමතයේ හැම රහතන් වහන්සේ නමකටම හතරවෙනි ධානය නැහැ. ඒ කියන්නේ මොකද්ද? යම් රහතන් වහන්සේ නමකට හතරවෙනි ධානය තිබුණොත් උන්වහන්සේට නිරෝධ සමාපත්තිය වාසය කරන්න පුළුවන්. මොකේ වාසය කරන්න පුළුවන්ද? අදිබලති සමාපත්තියක් තියෙනවා බුදුවරුන්ගේ ශාසනවල නිරෝධ සමාපත්තිය. ඒකේ වාසය කරන්න පුළුවන් සමතයෙන් හතරවෙනි පැත්තේ තියෙන්න ඕන. විදර්ශනාවේ අරහත්ත්වෝ අනාගාමීත්වයේ තියෙන්න ඕන. ඒ දෙකම කම්බයින් කරලා ඕන නම් වේදනා සංඥා නිරුද්ධ කරන්න පුළුවන්. දැන් අපි මේ අද කතා කර ඉහළ ස්වභාවයන් මනසේ. එතකොට මේ පින්නතුන්ට මේ ගිහි ජීවිතය ගත කරද්දි මේව දැනගන්න එක වටිනවා මෙහෙම දේවල් තියෙනවායි කියලා. ඔව් වටින්නේ අර මම කියද කෙටි ක්‍රමයක් තියෙනවා. මොකද කෙටි ක්‍රමය? හිතේ අත්හැරලා දාන්න. මම මේ දිග ක්‍රම දන්නේ නැතුව නෙමෙයි මේව මම දන්නවා. මම මේව පුරුදු කරන්න මහන්සි වෙලාක් තියෙනවා. නමුත් මේවා පුරුදු කරන්න කියලා මගදී අඩාල වුණොත් අයි මුල ඉඳලම යන්න ඕන. ඒකයි. අයි මුල ඉඳලා යන්න ඕන. ඒ නිසා කරගන්න තියෙන මෙච්චරයි. වර්තමානයේ සතිපට්ඨානේ ඉඳලා හිතේ සිතුවිලි අතර දැම්මම ඔක්කොම ඉවරයි. හිත හිස් වෙනවා. හිස් වෙලා හිත නිරුද්ධ වෙනවා. එච්චරයි. දැන් කාට හරි ඕන නම් තමන්ගේ ජීවිතේ මේ වගේ ඉහළ ස්වභාවයන් වලට යන්න කිසි ප්‍රශ්නයක් නැහැ. අද වුණත් මහන්සි වෙන කෙනෙක්ට පුළුවන්. මහන්සි වෙන්න පුළුවන් කෙනෙක්ට පුළුවන්. නේ? අනිත් අයට කරන්න තියෙන මේ හිත නිදහස් කරගන්න ඕන. මොකක් කරගන්න ඕනද? ඒකට කලබල වෙන්න දෙයක් නැහැ. ඒවට අපි ගාව බෙහෙත් තියෙනවා. හිතට එන සෑම සිතුවිලිම අත්හැරලා දාන්න. ඒකයි. අත්හැරලා දාලා හිත නිදහස කරා යනවා. මොකද්ද? දැන් අද ගැනුව ධානසිත හතරක්. මොන සිත හතරක්ද? ධානසිත. දැන් මේ පින්නතු මේකෙන් තේරුම් ගන්න ඕන එකම දෙයයි. මේ සංසාරේ අපි කරකවන්නේ කවුද? විඥාණය විසින්. මොකක් විසින්ද? විඥාණය විවිධ අරමුණු එක්ක විවිධ ස්වභාවයන් වලටපත් වෙනවා. අන්න ඒකයි වෙන්නේ. විඥාණය ලෝභ දේශ මොහත් එක්ක එකතු වුනහම අකුසල් ස්වභාවයටපත් වෙනවා. විඥාණය අලෝභ දේශ මොහත් එක්ක එකතු වුනහම කුසල් ස්වභාවයටපත් වෙනවා. විඥානයේ ධානා ස්වභාවයක එකතු වුණාම ධානාසිත ස්වභාවයටපත් වෙනවා. ඒ ස්වභාවයටපත් වෙනවා. එතකොට පින්නතුනි මේ ආකාරයට හිතට එක එක ලෝක හදන්න පුළුවන්. එක එක ලෝක හදන්න පුළුවන්. ඒක නිසා තමයි බුදුවරු දේශනා කරන්නේ මනෝපුබ්බං ගමා ධම්මා මනෝසෙට්ටා මනෝමයා මනසාචේ පදුට්ටේන වාසතිවක්. මේ හිත හා සිතුවිලි තමයි හැම දෙයකටම මුල් වෙන්නේ. වෙන මොකක්ද? හිතයි සිතුවිලි තමයි හැම දෙයකටම මුල් වෙන්නේ. නේ? ඒක හොඳට තේරුම් කරගන්න. දැන් කාට හරි මම මේ කියා දීපුවල ගැටලු තියෙනවා අහන්න. ගැටලු තියෙනවා අහන්න. මම මෙතන යනකොට අහන්න එපා මම උගන්වනවා මහන්සියෙන් ඉන්නේ. මූණට අහන්න මූණට.
මොකද්ද? ඇහෙන්නේ මේ භවයේදී සිතයෝ පුරුදු කරලා ඔව් ඔය මේ අනිවාර්යයෙන් මේ මම අද හිතේ කිව්වේ මෙතන මේ ඉන්න වාඩි වෙලා ඉන්නා මේ අදිය පුරුදු කිරීම නෙමෙයි. ඒක මම දන්නවා. ඒක මට දැනෙනවා. මොකද මේක මේ බොහෝ කාලයක් පුරුදු කරලා ආවිල්ලා අහන එක. සාමාන්‍යයෙන් පුරුදු නොකරපු කෙනෙක්ට මම මේ කියනවා තේරෙනව අඩුයි. මම එක එක කතා කියනවා. ඒවයි විශාල යටි අරුතක් තියෙනවා. එතකොට පින්නතුනේ මේක මේ ගොඩාක් කල් පුරුදු කරලා තමයි මේ ඇවිල්ලා ඉන්නේ. මේ හොල පෙරිලා ඇවිල්ලා ඉන්නේ. ඒ වගේ. නේ? එතකොට සාමාන්‍යයෙන් මේ නිදහස මේ හොයන්න පටන් ගත්ත මේ අපි කියන සෝතාපන්න ඵලය, නිර්වාණය ඒවා මේ හොයන්න පටන් අරගෙන තියෙන මේ අවුරුදු කෝටි ප්‍රකෝටි ගානකට ඉස්සර ඉඳලා. නමුත් ඒක හොයාගෙන ඇවිල්ලා ඔහෙලට තේරෙන්නේ නැහැ තා කොච්චර දුරක් තියෙනවද ළඟක් තියෙනවද කියලා. ඒක හොයන්න බෑ ඔහෙලට. එකක් මට කියන්න පුළුවන්. මේවා හොඳට තේරෙනවා නම් එයාට තා වැඩි ඈත නෑ. තේරෙනවා නම් මම කියන දේවල් මේ වචන මේ ධානයව මේව නෙවෙයි. මම අර අත්තරීම පිළිබඳව එක දේවල් කියනවා. එතකොට ඒව සමහරට කතන්දර වගේ තේරෙනවා නම් එයා තා ටිකක් මහන්සියලා පුරුදු කරන්න ඕන. ඒ වගේ. දැන් මේවා කියනකොට මේ හිත අත්තරින ක්‍රමය අහු වෙනවා. හිත අත්තරින ක්‍රමේ පුරුදු වෙනවා. gederadi වැඩ කරන ගමන්. හිත නිවෙනවා. ඒ වෙලාවට මායාව පොඩ්ඩක් අල්ලනවා. අල්ලනකොටම හිත නිවෙනවා දකින්න. එහෙම වෙනවනම් වැඩි ඈතක් නැහැ. එහෙම නැත්නම් තා ටිකක් මහන්සි වෙන්න ඕන. හැබැයි එකක් මතක තියාගන්න. මෙච්චර ගැඹුරු ධර්ම සාකච්ඡා ඔහෙලා සවන් දීලා ඒවා අහලා මේ DVD නිතර බලනවා නම් සාමාන්‍යයෙන් සතිපට්ඨාන වඩන මහන්සි ගන්නවා නම් කොහොමත් වැඩි කාලයක් ගන්නෙ අය අවංක මෙතන අවංක වෙන්න ඕන. අවංක කපටි බෑ. හැබැයි ඔහෙලා තවදුරටත් තමන්ගේ දේවල් මමත්වයේ පෝෂණය කරනවා නම් ඒ කියන්නේ මේ ඉගෙනගත්ත දේවල් වල ලොකුවට ගන්නවා. අපි දැන් මේවත් දන්නවා. අපි අරවත් දන්නවා. මං කියන්නේ බූරුවට ගොඩාක් කල් තියෙනවා. ඊට ගොඩක් කල් තියෙනවා. මේක අරගන්නේ අත්හැරීම සඳහා විතරක් නම් ඊට වැඩි කාලයක් නැහැ. දැන් මේවා අරගෙන යාගේ මමත්වයේ පෝෂණය කරනවා. මොකද්ද පෝෂණය කරන්නේ? මමත්වයේ දුක් වැඩි වෙනවා. එච්චරයි. ඒ දුක වැඩි වෙනවා. හැබැයි මේකන අල්ලගෙන තමන්ගේ සිත තේරුම් අරගෙන හිතේ මායාව තේරුම් අරගෙන මමත්වයේ එන්න අඩු කරනවා නම් මොකද්ද? මමත්වය එන්න අඩු කරනවා නම් ඔහුට වැඩි කාලයක් නැහැ. ඔහුට අගල මේ ගමන ඉවර කරනවා. මම ඔයගොල්ලෝට හැමතිස්සෙම කියන දෙයක් තමයි පින්නතුනි මනුලොවට ධර්මය දැන් නැවත ජීවමාන වෙලා. ඒකෙන් ඔයගොල්ලන්ට යමක් මේ මනසට ශාන්තියක් උදා කරගෙන නිවා ගන්න පුළුවන්. මනුලොවට නැවත මේ මුළු පෘථිවියේම බුද්ධ ශාසනය කියලා තියෙනවා. මොකක්ද තියෙන්නේ? බුද්ධ ශාසනය. බුද්ධ ශාසනය කියලා කියන්නේ ඇත්තටම අවබෝධ කරපු අයගේ ශාසනය. මොකද්ද? අවබෝධ කර. ඒකනේ මේ බුද්ධ ශාසනය මල් තියාගත්ත ඇයි ගස් යටට ගියා කියලා බුද්ධ ශාසනයට එන්න මේ ධර්මය අවබෝධ කරන්න ඕන. මොකක් කරන්න ඕනද? අවබෝධ කරොත් තමයි බුද්ධ ශාසනය. මේ ධර්මය අවබෝධ කරපු අය දැන් මේ පෘථිවියේ හැම ඉන්නවා. ඒගොල්ලෝ එකට තමයි මනුලොවට එන්නේ. ඒගොල්ලෝ මේ පෘථිවිය හැමතැනම පහළ වෙලා. ඒගොල්ලෝ ඔගොල්ලෝගේ සම්මතවල නැති වෙන්න පුළුවන්. නමුත් ඒගොල්ලෝ බුද්ධ ශාසනයට අයිති. ඒගොල්ලෝ මොනකටද අයිති? ඒගොල්ලෝ අවබෝධ කළා. මේ ධර්මය අවබෝධ කළා. දැන් අපි බුද්ධ ශාසනය කියලා කියන්නේ මේ සාමාන්‍ය පන්සලකට ගිහිලා ධර්ම චක්‍රයක් අදලා ගන්ටාරයක් පූජා කළා සුදු රෙද්දක් ඇදලා මේක. ඇත්තටම ওই පන්සල් ගිහපු ගොඩක් අය කරේ එකම දේ සුදු රෙදු කිලිටු කරපු එක විතරයි. වාද කරේ සුදු රෙදි කිලිටු කරා එච්චරයි. අවබෝධයටපත් වෙන්න මගක් එව්වේ නැහැ. ඒගොල්ලෝ පන්සල් යනවා. ඒගොල්ලෝ උපාසක උපාසිකාව කියලා පන්සලේම ගහලා තිනවා. හැබැයි මොකද්ද අවබෝධය ගැන හතරමායි මේ දෙයක් දන්නේ නැහැ. ඒ වගේ පන්සලකට ගිහලා දේශනයක් කරන්න පටන් ගන්නකොටම තේරෙනවා මේ පන්සලට පින පවට එහා දෙයක් කියා දීලා ඇති වැඩක් නැහැ. කියා දීලා වැඩක් නැහැ. කියා දෙනකොටම නිදා ගන්න යනවා. ඒ කියන්නේ මේ ඉහළ තත්ත්වයට මනසපත් කරගන්නේ කොහොමද කියලා කියා දෙනකොට ඒගොල්ලෝ නිදි. ඒගොල්ලෝ විහිළුවක් කළා මොනවා හරි කරනකොට මෙන්න හොඳට ඉන්නවා ආතල් එකේ. ඒක තේරෙනවා මේගොල්ලෝ අවබෝධයෙන් ගොඩාක් දුරයි. ඒ වගේ පන්සල කර වගේ දේශනයක් කළා වැඩක් නැහැ. බඳු සමසින් හරි ගැන හරි කාග හරි ගැන කතා කරලා කාට හරි බැලලා ඉන්න තමයි තියෙන්නේ. නැත්තම් කරන්න වැඩක් නැහැ.
ඒතකොට ඒගොල්ලෝ හැමදාම සිල් අරගෙනද කියලාම අවුරුදු 20 30 සිල් අරගෙන ඉතින් මට තේරෙනවා මේගොල්ලෝ සිල් රෙදු කිලුටු කරලා කොච්චර හොදන්නේ නැද්ද? අපරාධේ වෙලා හිත හොදගත්තා නම් මීට වෙලාවකට අවබෝධ වෙලා. මොකක් වෙලාද? අවබෝධ වෙලා. එච්චරයි. ඉතින් ඒ නිසා පින්නතුනේ මේ අපි බුද්ධ ශාසනය ද සංඝ. දැන් අපි මේ ධර්මය අවබෝධ කරපු අයට කියන්නේ සංඝ. ඒ සංඝ කියලා කියන්නේ කට්ටියට ධර්මය අවබෝධ කරපු නැති කිසිම කෙනෙක් සංඝ නැහැ. ඒගොල්ලෝ භික්ෂු. ඒගොල්ලෝ කවුද? භික්ෂු. ඒ හොඳට මතක තියාගන්න. ධර්මය අවබෝධ කරවතින් එයා මේ විශ්ව ධාතුවේ කොතන මනෝභාවය යාගේ තිබුණත් එයා සංඝ. එයා බුද්ධ ශාසනේ. එයා කාගේද? බුද්ධ. එතනින් එහාට සංඝ නෙවෙයි. එතනින් එහාට භික්ෂු. කවුද? භික්ෂු. දැන් සංඝ කියන අය ගාව තියෙන සුපටිපන්න, ඊළඟට උජුපටිපන්න, ඥායපටිපන්න, සාමීචිපටිපන්න, ඊළඟට ආහුනේය. අනේගොල්ලෝ සුදුසු ආහුනේය, පාහුනේය, දක්ඛිනේය, අංජලිකරණීය. ඒ වගේවට සුදුසුයි. එතකොට මෙන්න මේ ස්වභාවයටපත් වෙන්න නම් අඩුතරමේ සෝතාපන්න මාර්ගයටවත් ඇවිල්ලා ඉන්න ඕන. සෝතාපන්න, ඒ කියන්නේ මේ ධර්මයේ ශ්‍රවණය කළා එයා ඒක සතිපට්ඨානෙ පුරුදු කරමින් ඉන්න ඕන. නැත්තම් ඒ ඵලය සාක්ෂාත් කරලා තියෙන්න ඕන. මොකක් කරලා තියෙන්න ඕනද? ඒ ඵලය සාක්ෂාත්. ඒ කියන්නේ හිත නිවිම පිළිබඳව යට අත්දැකීමක් තියෙන්න ඕන. දැන් මේ පින්නතුන් මේක අහගෙන සතිපට්ඨානෙ පුරුදු කරනවා නම් ඔයගොල්ලෝ මේ මාර්ගේ යනවා. කියන ඔයගොල්ලෝ සංඝභාවයට ඇතුල් වෙලා. සංඝභාවයට හරියටම ඇතුල් වෙන්නේ සෝතාපන්න කෙනා. කවුද? සෝතාපන්න. ඊළඟට සක්‍රුදාගාමි, අනාගාමි, අරිහත්. අනිත් කිසිම කෙනෙක් සංඝ නෙවෙයි. ඒ ගානේ පන්සලේ චෛත්‍ය දේවාලේ ගණ්ඨාරක වල කොච්චර උසට හැදුවා සංඝ වෙන්න බෑ. රාජකීය පඬිතු, ශාස්ත්‍රපති, දර්ශනපති, මහාචාර්ය, ආචාර්ය, දේශපාලන පක්ෂේ උපදේශක වුණා සංඝ වෙන්න බෑ. ඒක වෙන්න බෑ. ඒ භික්ෂුන් ලෝකේ හැමදාම ඉන්නවා. බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙන කල්ලු භික්ෂුන් වාසය කරා. හැබැයි අන්තිම සංඝ පිරිනුවම් පෑවා. කවුද? පසේ බුදුහාමුදුරුවෝ. පසේ බුදුරජාණන් වහන්සේලාත් ඒ ධර්මය අවබෝධ කරපු ශාසනයට අයිති. එතකොට ඒ කාලේ බුදුරජාණන් බෝසතාණන් වහන්සේ ගිහිගේ අත්හරිනකොට ඕනතරම් භික්ෂූන් හිටියා. නේ? ඒ භික්ෂු රූපයක්, පැවිදි රූපයක් දැකලා තමයි පැවිදි වුනේ. ලෝකේ ඕනම ආගමක භික්ෂූන් ඉන්නවා. හැබැයි සංඝ නැහැ. කවුද නැත්තේ? සංඝ නැහැ. ඔයාලා මහා සංඝරත්නයට කියලා දානි පූජා කරනවා. මොකද පූජා කරන්නේ? මහා සංඝරත්නයට. එතන ප්‍රශ්නයක් මට. එතන සංඝ ඉන්නවද කියලා. එතකොට එතන ඉන්න භික්ෂු. එතන ඉන්න කවුද? භික්ෂු. ඒක හොඳට තේරුම් ගන්න. ඔයාලට සංඝයාට දෙන දානි ආනිසංස මෙච්චරයි කියලා කියන මෙන්න මේ අයට දෙන ඒවා. භික්ෂූන්ට දෙන දානේ ආනිසංස තියෙනවා. අර කප්පානි සත සහස්සානි තරම් ඒ අතර ආනිසංස නෑ. ඒක අර අංගුත්තර නිකායක දේශනා කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේ. දැන් අර උතන කියන්නේ බුදුහාමුදුර කහණූල අතේ බැඳ එතන ඒ කහණූල අතේ බැඳපු කෙනාට ගෝත්‍ර භූ ඥානයවත් තියෙන්න ඕන. මොන ඥානයද? ඔයලා අහලා නැහැ. කහණූල අතේ බැඳින කතාව විතරයි. ඒකට කහණූල විතරක් තිබිලා මදි. එයා සෝතාපන්න මාර්ගයටවත් ඇවිල්ලා ඉන්න ඕන. කහණූල පතිගුණ පළියට සංඝ වෙන්නේ නැහැ. අන්න ඒම කෙනෙක්ට දාන දුන්නොත් එදාටත් සංඝ තමයි. එතකොට ඒවා අපි අපේ සම්මත වලින් විවිධ විදියට හදලා බොරු කරගෙන තියෙන බොරු කරලා තියෙන දේවායි ගලවණ එක ලේසි නෑ මේක ඉවර වෙනකම්. නමුත් ඔයගොල්ලෝ කවුරු හරි කිව්වොතින් කහණූල අතේ බැඳපු කෙනාටත් සංඝ වෙනවයි කියලා අහන්න කොයි පොතේද කොතනද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ පොතක්කොත් ඒක අරගෙන බලන්න. බලනකොට ඇති ගෝත්‍ර භූ ඥානය දක්වාවත් අඩලා තියෙනවා. දැන් කවුරු හරි කිව්ව ප්‍රශ්න කරන්න කොතනද තියෙන්නේ කහණූල බැඳපු කෙනාට දුන්නා සංඝයාට දුන්නයි කියලා. ඒතර ඒගොල්ලෝ කියයි පොත් හරි අටුවා හරි කියයි. ඒව අරන් බලන්න. අරගෙන බලන්න. කොතනද තියෙන්නේ කියලා. හැබැයි ඕගොල්ලෝ මේ තාක්කල් ඇහුවා බලපු කෙනෙක් ඉන්නවද? බලපු කෙනෙක් ඉන්නවද? මොන පොතේ කොතන තියෙද කියලා බලලා තියෙනවද? දෝ සාදු සාදු කියලා සංඝයාට දුන්න කියලා හිතුවා. ප්‍රශ්න කරා ඒ කියන්නේ විචාර බුද්ධිය නැහැ. නෑ සාදු සාදු. මොකද්ද? සාදු සාදු එච්චරයි.
අහන්න එපා කොහෙද උතන තියෙන්නේ? කොතනද අපිට අහුවත් අපි කියනවා මෙන්න මෙතන තියෙන්නේ මෙතනින් බලා ගන්න. ඈ එතකොට ඔය ගිහිලා අහන කොතනද මොන නිකායේද මොකද නිකායේද කො සටහනක් හරි තියෙන්නේ කියලා. එහෙම නැත්තම් මේක විවෘත කරන්න බෑ. ඔයගොල්ලෝ සංඝය කියලා භික්ෂූන් හිතාගෙන ඉන්නවා. එහෙම සංඝභාවයට පත් වෙන එක ලේසි පහසු දෙයක් නෙවෙයි. ඒකට සුපිරි ප්‍රඥාවක් අවදි කරන්න ඕන. මොකක්ද අවදි කරන්න ඕන? ප්‍රඥාවන්තස්ස ආයන් ධම්මෝ. මෙතන ප්‍රඥාව නැත් එහෙනම් ඉතින් මාර වැඩේනේ. ඉතින් අර අඳගොළු බීර කෙනෙක්ට සිවුරක් අඳලා දානයකට ගෙනිච්චන යත් සංඝ. දැන් පොඩක් කල්පනා කරලා බලන්න. දැන් මේ කිසිම ධර්මයක් ඕනේ නැහැ. අද පැවිදි කරලා ඉවර වෙලා සිවුරක් දාලා ගෙනිහි වාඩි කරන දානශාලාව. එයා සංඝ. එහෙම සංඝ වෙන්න පුළුවන්ද? එහෙම සංඝ වෙන්න බෑ. සංඝ වෙන්න මේ සතිපට්ඨානය අහලා ඒව වඩලා එක්කෝ මේ මාර්ගේ යන්න ඕනේ එක්කෝ සබහාටපත් වෙලා තියෙනවා. මාර්ගේ ගියා සංඝ තමයි. ඈ මාර්ගේ ගියත් එයා සංඝභාවයට ගන්නවා. මොකද එයා මාර්ගේ යන කෙනාට ඵලයටපත් වෙන්න එයා සතිපට්ඨානෙ වඩන්න ඕන. 100න් ඉන්න ඕන. එහෙම නැතුව බෑ. දැන් අපේ තියෙන මේ ලෝකේ සංඝ ස්වභාවය අපි දැන් මේ ලංකාවේ තියෙන සම්මතයට අනුව මෙලෝ දෙයක් දන්නේ නැති එකෙක් අද පැවිදි කරා සතිපට්ඨානෙ වහලවත් නැහැ. ඒව දන්නේ නැහැ අද පැවිදි කළ කෙස් ටික බාලා ගිහින් දානශාලාවේ තියනවා අපේ හාමුදුරනේ කියලා වල දොහොත් මුදුන් දීලා වැදලා කන්න දෙනවා. වල දීලා හිතනවා අපි සංඝයාට දන් මාරයිනේ. හරි පුදුමයි. ඔව් කියා. ඈ? ඔව්. ඔව්. මනුස්ස ලෝකෙට නේ කොහේ හරි ලෝකයකට එනවා. ඔව් ඉතින් එයාගෙන් තමයි අහන්න ඕන. දැන් එහෙම කෙනෙක් ආපු කෙනෙක්ගෙන් තමයි අහන්න ඕනේ එයාගේ ස්වභාවය මොකද්ද කියලා. මොකද්ද හොඳම දේ තමන් සෝතාපන්න ඵලය සාක්ෂාත්ය. දැන් ওই සෝතාපන්න ඵලය ගැනනේ අහන්නේ. ඔගේ තියෙනවා එක එක ප්‍රභේද. ප්‍රභේද කියන්නේ මොකද්ද? එක යාගේ ප්‍රඥාවේ ස්වභාවයන් තියෙනවා. ඒ මාර්ගය ස්පර්ශ කරනවා. එතකොට පින්නතුනේ දැන් මෙහෙම ඉන්නකෝ. මෙහෙම හිතන්නකෝ. දැන් ඉන්න කෙනෙක් අවුරුදු 7න් සෝතාපන්න වෙනවා. පැනලා යා හඳපානේ පැනලා යනවා. මොකද්ද පැනලා යන්නේ? හඳපානේ පැනලා. ඔහෙල කියන්නේ සෝතාපන්නයිද නැද්ද? නෑ ඔහෙල එහෙම කියන්නේ නෑ. එයා කොහොමද ඔහෙට එයාලට පදයක් හදනවා. දැන් නමුත් මෙහෙම ස්වභාවයන් මේ ත්‍රිපිටකයේ තියෙනවා. එයා හිතා. දැන් අපේ සාමාන්‍ය සම්මතයයි සෝතාපන්න. නමුත් බුද්ධ සම්මතයට යා සෝතාපන්නේ. දැන් කාටවත් එක හොයන්න බෑ. හරි. එයා හිත නිවාගෙන හිත මොකක් කරගෙනද? එයායි නිර්වාණයටපත් වෙන මාර්ගය දන්නවා. එච්චරයි. කියන්නේ එයා සංඝ. එයායි පැනලා ගියාට කවුද? එයා සංඝ. සංඝ හතරයි. විසු සංඝ, විසුණී සංඝ, උපාසක සංඝ, උපාසිකා සංඝ. මේ මාර්ගයේ කියන්නේ මාර්ගඵල පත්වලටපත් වෙච්ච සම්මුති සංඝ ඔය විදිහට හතරයි. අවබෝධයටපත් වුණොත් එකම ස්වභාවය. මොන ස්වභාවයක්ද? එකම ස්වභාවයක්. පරමාර්ථ වශයෙන් ගත්තොත්. අපි සම්මුතියෙන් කතා කරනකොට ඔය වගේ අර ඇඳුමට අනුව වෙන් කරනවා. ඊළඟට තවත් තැනක බුද්ධ දේශනාවේ තියෙනවා සර්කාණි. කවුද? සර්කාණි. එයා හොඳටම බොනෝ. හැබැයි එයා මොකෝ වෙන්නේ? එයා සෝතාපන්න වෙලා. මොකක් වෙලාද? සෝතාපන්න. එයායි ඒ හිත නිවෙන දර්ශනය දැකලා. දැන් ඔයලා සෝතාපන්න වෙලායි කියලා හිතන්නේ පොත්වල තියෙන ලිස්ට් එකක් හිතේ හිටිනවා කියන එකේ. ඒක දැන් දන්නේවත් හිතෙන්වත් හිතන්න බෑ. ඒක ඒ දර්ශනයට අනතුරු මේකයි කියලා කාටවත් ප්‍රත්‍යක්ෂ කරන්නත් බෑ. කාට හරි ප්‍රත්‍යක්ෂ කරොත් එයාට තනියෙන් තේරුම් ගන්න බෑ. මොකක්ද ඒ කිව්වේ? එයාට තියෙනවා හිත ගැන අත්දැකීමක්. එයා දන්නේ නැහැ මොකද්ද කියලා. එයා අත්දැකීම තියෙනවා. ඇයි? ඒක පොත්වල තියෙනවට සමාන එක නෙමෙයි. දැන් සක්කාය දිට්ඨි බෝඩ් එක ගලවිලා තියෙ විසි වෙලා යන්නේ. දැන් ඔයලා මාර්ගය යනකොට සක්කාය දිට්ඨිය කියන බෝඩ් එක විසි වෙනවයි. විචිකිච්ඡාව කියන බෝඩ් එක විසි වෙනව පේනවයි. එහෙම එකක් නැහැ. දැන් ඔයලා පොත්වල තමයි ඔය කොටු කරලා තියෙන පොත්වල ලියලා තියෙන්නේ ඒවා. හිත නිවෙනකොට එහෙම වෙනමම සිස්ටම් එකක්. එනම විදියක්. එයා හිත නිවුනම එයාට ඒ අත්දැකීම තියෙනවා. නමුත් ඒ අත්දැකීම කියනකොට ගුරුවරයා තමයි දන්නේ මෙයා මෙතෙන්ටපත් වෙලයි කියලා. එච්චරයි. ඒකේ ඇයිවත් නම් කරගන්නේ එයාට තේරෙන්නේ එයා මීට කලින් ගිහිල්ලා තියෙන්න එපායි. මීට කලින් කවදාවත් නොදකපු නගරයක් හොයාගෙන අපි යනවා. ගිහිලා ඒ නගරේ හමු වෙනවා. ඒ නගරේ කිසිම බෝඩ් එකක් ගහලා නැහැ. දැන් මොකද කරන්නේ?
නගරයට ගිහිල්ලත් එනවා. එයාට දැන් මේ නගරය පිළිබඳ අත්දැකීම් ඔක්කොම තියෙනවා. නමුත් එයා දන්නේ නැහැ ඒක මොන නගරයක්ද කියලා. ඒ දන්නේ. ඒක දන්නේ නගරය පිළිබඳව ඊට කලින් ගිහිල්ලා ඒ පිටිපළවෙන් දැනගෙන ඒ පිළිබඳව ගවේෂණය කරපු එයාගේ ගුරුවරයා විතරයි. එයා ඒක දැනගත්තේ නැහැයි කියලා. එයායි සංසාරේ නැවත සතර අපායට යන්නේ. ඇයි එයාට දර්ශනයක් තියෙනවා. මොකද්ද? හිතේ නිවන හැටිත් හිත දැල්වෙන හැටිත්. එච්චරයි. ඒක තමයි දර්ශනේ. දන්න. ඒකද මේ මම කිව්වේ. එයයි පත්වෙච්ච ස්වභාවයක් දන්නවා. හැබැයි එයා ඒක නම් කරන්න දන්නේ නැහැ. නම් දීලා තියෙන බුදුහාමුදුරුවෝ. කවුද? නම් දීලා තියෙන පුත්‍රජාන වහන්සේ. දැන් ඔය හිතේ නොදන්න සෝතාපන්න වෙලයි කියලා. එහෙම. අර එයයි දන්නවා එයාගේ විශේෂ දේවල් තියෙනවා. එයාගේ මනස ඊට පස්සේ විශේෂ ස්වභාවයන් වලට හැරෙනවා. මේ අටලෝ දහමට කම්පා වෙන ශක්තිය එයාගේ අඩු වෙනවා. එයාගේ ආත්මගරුත්වය බල්ලට දානවා. මොකද්ද දාන්නේ? ආත්මගරුත්වය බල්ලට දානවා. මොකද එයා දන්නවා මේ මමත්වය පෝෂණය කරන්න ගිහිල්ලා වෙච්ච කරදරේ. සංසාරේ වෙච්ච අවුල එයායි දන්නවා. දැන් අපි මේ අහන්නේ ස්වභාවයන් ගැනනේ. ඊළාට තියෙනවා දැන් අනාථපිණ්ඩික සිටුතුමා. එයා සෝතාපන්නයි. එතකොට එයා රත්තරේ ගෙදර තියෙන රත්තරන් කාසි ඔක්කොම ගෙනල්ලා මහ පොළොවේ දානවා. ඔහෙලා 890 එහෙම කෙනෙක් කර මොකක් කියයිද? දැන් හිතනවා සෝතාපන්න නොවි ධර්මය කර කියා දෙනවට උදව් කරනකොට පිස්සුයි කියලා කියනවනම් රත්තරන් පොළොවේ ඇතුරුව මොකක් කියාද? පිස්සු පීකුතු කියලා කියාවේ. ඒ වගේ තමයි. ඊළඟ වෙලා දාන්න විසාකා. කවුද? විසාකා. ඇය බැන්ද අවුරුදු 15 වෙනිදා 16 වෙනිදා කොහෙද? බැන්ද අන්‍යාගමික කෙනෙක්. කවුද බැන්ද? අන්‍යාගමික. දැන් ඔහෙලා ඉතරයි සෝතාපන්න කෙනෙක් අන්‍යාගමික කෙනෙක් බඳෙවි කියලා. හිතන්නේ නැහැ. දැන් ඔය අපි පොත්වල තියෙන ඉඳනේ ඔය පිළිගන්නේ. නමුත් ඒ ස්වභාවයන් අපිට තේරුම් ගන්න බැහැ. මොකද එහෙම බලන්න පුළුවන් මීටරයක් නැහැ. දැන් මේ ලෝකේ සෝතාපන්න මීටරේ තිබුණා උගේ කටට දාලා බලන්න දුන්න උන බලන්න වගේ මුට මොකක් වෙලාද කියලා. එහෙම මීටරයක් නැහැ. මගේ තේරෙන්නේ. ඒකේ ආගේ මානසික ස්වභාවය. මොන ස්වභාවයක්ද? මානසික ස්වභාවය. එහෙම මීටර නැහැ. ඊට පස්සේ ඒ විතරයි දරුවෝ 16ක් හදනවා. කීයක් හදනවද? 16. 16ක් හදනවා. දානෙත් හැමදාම උයනවා. හැමදාම ගෙදර සංඝයාට එන්නත් පුළුවන්. ඒ විතරක් නෙවෙයි නිතර ජේතවනාරාමේ බණ අහන්නත් යනවා. දැන් ඔහෙලට මොකද එකෙක් හදාගත්තම බණ අහන්න එන්න බෑ. බලවන්ද කියලා. උගේ ඉස්කෝල වැඩේ කියයි මේකේ කියයි. 3 දෙනෙක් හිටියත් කොහොමත් එන්නේ නැහැ. උන්ද හොඳටම මැරිලා. 16ක් ඉඳදී ඔක්කොම කරනවා. අන්න සත්‍යය. නේ? ඒ වගේ තමයි. මොකද්ද? හරිද? දැන් ඔය වගේ සිද්ධි තියෙනවා. තව අවස්ථාවක් තියෙනවා මෙහෙම. මොකද්ද මේ සර්කාණි? නෙමෙයි මේක තියෙන්නේ ඉසිදත්ත පුරාණ. දැන් මිගසාලා කියලා උපාසිකාවක් ඉන්නවා. කවුද? මිගසාලා. මිගසාලා ඇවිල්ලා ආනන්ද හාමුදුරුවන්ගෙන් අහනවා මිගසාලා සූත්‍රය ඔය ගිහිල්ලා බලාගන්න. ඔය තියෙන මිගසාලා සූත්‍රය. ආනන්ද හාමුදුරුවන්ට කියන මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරාලු ඉසිදත්ත පුරාණ දෙක්නම සක්‍රුදාගාමී කියලා. මොකක් වෙලාද? සක්‍රුදය සෝතාපන්න ඵලයට එහා ගිහලා කාමරාග තුනී කළා. ඒ දෙන්නම එහෙම වෙලාලු. ඊට පස්සේ මොකද්ද වෙන්නේ? මිගසාල අහනවා එක්කෙනෙක්ට ඉන්නවා 3 දෙනෙක්. ඒ කියන්නේ කාන්තාවන් 3 දෙනෙක් ඉන්නවලු. පුරාණට එහෙම නැල්ලු. එයා බ්‍රහ්මචාරීලු. අරයා බ්‍රහ්මචාරී නැහැලු. හැබැයි මිගසාල අහනවා ප්‍රශ්නයක් මේ ආනන්ද හාමුදුරුවන්ගේ එහෙම වෙන්න පුළුවන්ද? මොකද අහන්නේ? ඉතින් ඒ ගෑනිට පදයක් හදාගන්න ඕන වෙලා තියෙන්නේ. එයා අහනවා මේ බුදුහාමුදුරුවන්ට එයා අභියෝග කරනවා. බුදුහාමුදුරුවෝ දෙන්නම සක්‍රුදාගාමී කියලා. එයා අහනවා එහෙම වෙන්න බෑ. එහෙම වෙන්න බැරි අය. එක්කෙනෙක් බ්‍රහ්මචාරී එක්කෙනෙක් බ්‍රහ්මචාරී නෑ. ඉතින් ආනන්ද හාමුදුරුවෝ කිව්වා මම නෙවෙයිනේ ඔක කිව්වේ බුදුහාමුදුරුවෝ හැකි බුදුහාමුදුරුවෝගෙන් අහන්න. අන්න බුදුහාමුදුරුවෝ වැඩේ ඉන්නවා. මට බෑ කියලා ගියා යන්න. අහුවනම් එයාට හොඳ ටිකක් අහගන්න සිද්ධ වෙනවා. හරිද? ඉතින් ආනන්ද හාමුදුරුවෝ ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා භාගතුන් වහන්සේ අදාව මිගසාලා මාව මුණ ගැහෙන්න. කවුද මුණ ගැහෙන්නද? මිගසාලා. එයා ඇවිල්ලා කියනවා මේ ඉසිදත්ත පුරාණ ගැන බුදුහාමුදුරුවෝ කළු දෙන්නම සක්‍රුදාගාමී කියලා. නමුත් මේ එයා කියනවා එහෙම වෙන්න බැරිලු. ඇයි බැරි? එක්කෙනෙක් බ්‍රහ්මචාරීලු එක්කෙනෙක් බ්‍රහ්මචාරීලු එයාට 3 දෙනෙක්ම ඉන්නවලු.
බුදුහාමුදුරනේ එහෙම කිව්වලු. ඒතර බුදුරජාණන් වහන්සේ ආනෝයි මෝඩ හිස් මිගසාලාවට සර්වඥතා ඥානෙ තී දානන්ද. මොකද දාන්නේ? ඔය හිස් මෝඩ මිගසාලාවට සර්වඥතා ඥානය තියෙනවද? එහෙනම් හිතන්න බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලෙවත් හොයාගන්න බැරි නම් අද ගැන කවර කතාවද? ඒක හොයන්න බෑ. ඊට කලින් එකනේ මනුලවට ආවනම් කොහොමවත්ම හොයන්න බෑ. ඒ හොයන්න බැරි. ඔයලට මනින්න උෂ්ණත්ව මානෙ වගේ මීටරයක් මනුලව හදලා නැහැ. ඒක තියෙන මානසික ස්වභාවය. මොන ස්වභාවයක්ද? ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ දෙන්නගේ ප්‍රඥාව වෙනසක් ඒ තියෙන්නේ. මොන වෙනසක්ද? ප්‍රඥා ඉන්ද්‍රිය ධර්ම පහේ ප්‍රඥා වෙනසකින් මේ දෙන්න එක කරගෙන තියෙන්නේ. නිසා මනුලව ඉන්න කිසිම මිනිස්සෙට ඒ ස්වභාවයට පත් වෙච්ච කෙනෙක් ගැන හිතා ගන්න බෑ. හිතන්න බෑ. හිතන්න බෑ. කාටවත් කවදාවත් හොයන්න බෑ. ඇයි හොයන්න බැරි? ඒක තුල යාගේ දැන් අපි ගමු මෙතන ඉන්නෝ සෝතාපන්න ඵලයටපත් වෙලා 10 දෙනෙක්. ඒ 10 දෙනාගේ රාගයේ මට්ටම එකයිද වෙනස්ද කියලා හොයන්න පුළුවන්ද? ඒකේ යට ආවේනිකයි. ඒක එකිනෙකාට ආවේනික ස්වභාවයක්. යාගේ දේශයේ මට්ටම හොයන්න බෑ. ඒ එකිනෙකාට ආවේනිකයි යාගේ දේශයේ ස්වභාවය. ඒක දන්නේ බුදුවරු. ඒක දන්නේ කවුද? බුදුරජාණන් වහන්සේලා. තේරුණේ? බුදුරජාණන් වහන්සේලා ඒක දන්නවා. මොකද සර්වඥතා ඥානය තියෙනවා. ඉන්ද්‍රෝ පරෝපරියත් ඥානය තියෙනවා. ඒවා චෙක් කරන්න පුළුවන්. කොහොමද කියලා මෙයාගේ මනස. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ ප්‍රකාශ කරපු සමහර දේවල් එකල ආයෙ පිළිගත්තේ නැහැ. ඒගොල්ලෝ ප්‍රශ්න කරා එහෙම වෙන්න පුළුවන්ද කියලා. මොකද වෙන්න බැරි. ඒගොල්ලෝ වගේ තපස් රකින්නේ නැහැ. තපස් රකින්නේ නැහනේ. දැන් ඒතර බුදුරජාණන් වහන්සේ කියන එක අවස්ථාවක හරි කමන්නේ ඔහොම තියෙනවා. එක අවස්ථාවක දේශනා කරන මොකද්ද? මේ ධර්ම මාර්ගයට පත් වෙච්ච පුද්ගලයාට දෙන දාණය තාපසයට දෙන දාණය මොකද වෙන්නේ? 16 පංගුවක් අතර ඒක තාපසයට දානයක් දෙනවා. එයාට දෙන එකේ වටිනාකම 16 එක නැහැ. මාර්ගය අවබෝධ කරපු කෙනාට දෙන මේ වටිනාකම 16න් 16යි. මෙයාට දාණයෙන් 16 එකක්වත් පින ලබන්න බෑ තාපසයට දීලා. එහෙමත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කියන්නේ තපස් ජීවිය රකින්නවයි කියන්නේ සේරම ඒ දේවල් වලින් වෙන් වෙලා ගිහිල්ලා ඒ වෙන් වෙලා ගිහිල්ලා තාපස ජීවිතයක් ගත කරනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඒ ධර්මය අවබෝධ කරලා නැත්නම් මෙයාට දෙන දාණයෙන් 16න් කලාවක්වත් වටින්නේ නැහැ කියලා. එහෙම දේශනා කරලා තියෙනවා. 16න් කලාව හඳ 16ට බෙදලා එයින් කලාවකවත් ආලෝකේ නැහැ කියන එක පිනේ. එහෙම දේශනා කරලා තියෙනවා. එතකොට මොකද්ද වෙන්නේ මේ ස්වභාවය මානසිකව අති උත්තරීතර ස්වභාවයක්. මනස වහල්භාවයෙන් නිදහස් කරගත්ත ස්වභාවය. එහෙම කෙනෙක් මනුලෝකයට දායාද වුණොත් එයා මුළු මනුලෝය දෙව්ලොව බඹලොව ඔක්කොට වාසනාවක්. මොකද එයාගෙන් ඕන කෙනෙක්ට මාර්ගය අහගන්න පුළුවන්. ඒ දන්න එයා පොතේ වචනේ ඇයිට ඕනේ නැහැ. ඒට මාර්ගය කියන්න පුළුවන්. මෙහෙම යන්න කියලා. ඒක මොකද එහෙම ස්වභාවයක් තියෙනවා. ඒ නිසා මුළු ස්වභාව දහමම එයාව බලා ගන්න මොකද කරන්නේ? එයා බලා ගන්න ඔච්චරයි. මුළු ස්වභාව දහම පරීක්ෂාවෙන් ඉන්නවා එයා ගැන. මොකද එයා ස්වභාව දහමට ලොකු දායාද. එයා මාර්ගයටපත් වෙලා මාර්ගය අවසන් කරාට පස්සේ ස්වභාව දහම සම්පූර්ණම එයාට තුති පුදනවා. ඒ පුදනකොට එයාට ස්වභාව දහම කිසිම දෙයක අවශ්‍යතාවයක් දැනෙන්නේ නැහැ. දැන් උදාහරණයක් වශයෙන් කියන්නේ දැන් නන්ද කුමාරයා බලාපොරොත්තුෙන් හිටියා දෙවඟනම් 500ක් ලබා ගන්න. එයාට ඒක ඌමනාවක්. හැබැයි එයා අවබෝධයටපත් වුණාම හැම දෙවඟනක්ම ඇවිල්ලා එයාට වන්දනා කරලා ඕන දෙයක් කරන්න ලැබසි. නමුත් දැන් එයාට ඌමනාව නැහැ. මුළු ස්වභාව දහමටම එයාට අවනත වෙනවා. ඒ කියන්නේ එයාගේ මුළු ජීවිකාවම ස්වභාව දහම විසින් බාර ගන්නවා. එයාට කන්න බොන්න ඉන්න සපයන ස්වභාව දහම හැමතිස්සෙම. ධර්මයේ අවබෝධයටපත් වෙලා අවසන් වුණාම. ඒ නිසා උන්ට හෙටක් ගැන හිතන්න ස්වභාව දහම ඉඩක් තියන්නේ නැහැ. එහෙම ඕනේ නැහැ. ඔගේ මනස මුළු ස්වභාව දහම විසින් හැමතිස්සෙම වන්දනාමාන කරනවා. නමුත් ඒ කිසිම වන්දනාමානයක් උන්ට අවශ්‍ය නැහැ. දැන් අපි දන්නවා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ. උන්වහන්සේ එක අවස්ථාවක පින්ඩ දානවා. දැන් දෙවරු බලාගෙන ඉන්න පූජා කරන්න දානේ. දැන් වෙන වෙස් අරගෙන ඉන්න මහලු වෙස් අරගෙන. දානේ දැම්මම මනුස්ස ලෝකේ සුවඳ නෙවෙයි. එතකොට මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ දිවසින් බලනකොට මේ ඇවිල්ලා තියෙන්නේ කවුද? දෙවියෝ. උන්වහන්සේ මට ඇති මේවා ඇති වැඩ ඊට පස්සේ මේ වගේ දේවල් කරොත් බලාගෙනයි. එහෙමයි. ඒ කියන්නේ දැන් ඔහෙලට දෙවියන් මොනවා හරි දෙනවයි කිව්වොත් ඔහෙලා මොකද්ද කරන්නේ? ඔහෙලා කතරගමට යනවා බස් අරගෙන.
බුද්ධ ගයාවේ අයි මොනවද? ඇති වෙන්න ප්ලේන් අර මොනවද දෙනවයි කිව්වොත් දෙවිවරු මොනවා හරි දෙනවයි කිව්වොත්. හැබැයි මහා කාශ්‍යප මහ රහතන් මීට පස්සේ මේ වගේ වැඩ කරොත් බලා ගන්න පුළුවන්. හරි පුදුම ස්වභාවයක් නේ? හරිම පුදුම මානසික ස්වභාවයක්. දැන් මනුලෝ ඉන්න හැම මිනිස්සෙම කැමති දෙවියෝ ඇවිල්ලා ඒගොල්ලෝගේ හිතුවපැතු සම්පත් ලබා දෙනවා නම්, ඒගොල්ලෝ මේ රස්සාවට යන කරදරෙන් බේර ගන්නවා නම්, මුතු මැණික් වෛරෝඩි ගෙදර ගෙනල්ලා ඉස්සරහා තියෙනවා නම් කවුද දෙයියනේ අකමැති? හැබැයි එක එක ගෙදරවකත් කළු ගලක්වත් තියලා නෑ. එහෙම තියලා නෑ. හැබැයි ඒ ස්වභාවයටපත් වුණාම දෙවිවරු මිනිස්සු ඔක්කොම යාට හැමදාම පුදනවා. හැබැයි යාට ඒ වෙනකොට අවශ්‍ය නැහැ. අවශ්‍යතාව සියල්ල අත්හැරලා. මනස පරිපූර්ණ වශයෙන් නිදහසටපත් වෙලා. ඒ අමෘතය වළඳලා. එච්චරයි. කාට හරි ඒ අමෘතය පානය කරන්න ඕන නම් මේ මාර්ගයේ ටික ටික ගිහිලා මාර්ගයටපත් වෙන්න ඕන. මාර්ගයටපත් වුණාම ඊට පස්සේ තියෙන මාර්ගයේ ආරම්භයක් තියෙනවා අවසානයක් තියෙනවා. ආරම්භයක් තියෙනවා ආරම්භයටපත් වෙලා අවසන් කරන්න. අවසන් කරාම කොපි ඉවරයි. ඒ අතර සාමාන්‍යන මිනිසුන්ට දීපු ඉලක්ක තමයි සෝතාපන්න, සක්‍රුදාගාමී, අනාගාමී හිතේව කොටලා නැහැ. අපි මේවා බුදුහාමුදුරුවෝ හදපු සම්මුතියක්. මේක කියන්නේ මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියන්නේ සම්මුතියක්. සම්මුතියක් කියලා කියන්නේ අනිත් අයට කියා දෙන්න හදාගත්ත දෙයක්. ඒතකොට හිත ඒ වචන වලින් ඈතර කරන්න හදුවා කාටවත් ඈතර කරන්න බෑ. ඒක කරන්න බෑ. මොකද වචන වලින් ඈතර කරන්න බැරි හිතේ හැම වචන නැහැ. හිතේ තියෙන ස්වභාවයක්. මනසක තියෙන හැමතිස්සෙම නේචර් එකක්, ස්වභාවයක්. ඒ ස්වභාවයන් වලින් තමයි මනස ඈතර වෙන්නේ. දැන් අපි සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරාග, පටිඝ, මාන, උද්ධච්ච, අවිද්‍යාව කියලා 10ක් තියෙනවා සංයෝජන. ඒ 10 මේ මනසේ කොටලා නෑ. ඒ බුදුහාමුදුරේ මානසික ස්වභාවයන් අඳුරා ගන්න උඩනගනවා සම්මතයක්. ඒ සම්මතය කවුරු හරි අල්ලගත්තොත් උට ඈතර වෙන්න බෑ. ඔගේ සක්කාය දිට්ඨියේ සම්මතය තුලම වැඩෙනවා. එච්චරයි. දැන් ඒක ගොඩාක් අයට වෙලා තියෙන එක. ඒගොල්ලෝ ඒ සම්මතයට අහු වෙනවා. ඒ සම්මතේ ගත්තා, ඒක තේරුම් ගත්තා, ඒක තව කෙනෙක්ට කියා දුන්නා, ඒක පැත්තකින් තියුවා, ගමන ගියා. එච්චරයි. ප්‍රතිපත්තිය හා පර්යාප්තිය. පර්යාප්තියෙන් ප්‍රතිපත්තිය යන්න හැදුවක් කරන්න බෑ. වැඩි අවුල් වෙනවා. ඒ කියන්නේ ඔහෙලා දැන් ඉගෙන ගත්ත විදියට දැන් දොස්තර කෙනෙක් ගන්නකො. එයා ඉගෙන ගත්ත විදියට කන්න ගියොත් මොකෝ වෙන්නේ? උට කන්න වෙන්නේ නෑ. ඒ වෙන්නේ බෑනේ, කන්න බෑනේ. මොකද ඉගෙන කනකොට මේ බර කියනවා මෙන්න සාමාන්‍ය දවසක ආහාරයේ ප්‍රමාණය. ඊට පස්සේ මොකද පාර තරාදියක් තියන් බත් ටික කිරන්න වෙනවා, එළවලු ටික කිරන්න වෙනවා. ඊට පස්සේ ඒකේ අර දැන් උයලා ටික වෙලාවක් ගිහිල්ලා නම් පෝෂදායි මට්ටම පත් වෙලාද කියලා ඊට පස්සේ ඉන්ජෙක්ෂන් එකකට අරගෙන පරික්ෂා කරලා කනකොට රෑ 12 විතර වෙයි. ඒ නිසා උගන්නපු විදියට කන්න බෑ. තේරුණාද? ඒ නිසා උගන්නන ඕන නිසා යම් ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ සම්මත කරා. ඒ සම්මතයට කියන පර්යාප්තිය. නමුත් ප්‍රතිපත්තිය කියන්නේ ඒ සම්මතය මානසිකව තමන්ගේ ප්‍රඥාවෙන් ගෝචර කරගෙන ඒ ගමන යන එක. දැන් මම ධානසිත වඩන විදිය බෝඩ් එකේ ලිව්වා. කිව්වා. කවුරු හරි යනවා මේ විදියට වඩන්න. පුළුවන්ද? පුළුවන්ද? ඌ ඇවිල්ලා මොකද වෙන්නේ? පුත්තලම් බූරුවේ බවට පත් වෙනවා. එහෙම බෑ. මේ සම්මුතියකින් ඇඟෙව්වා මෙන්න මේ විදිය දෙයක් කරගන්න පුළුවන්. ඊට පස්සේ එයි ගියාට පස්සේ එයාට තියෙන ගොඩක් දේවල් කරන්න. මොනවද කරන්න? ඒවා ඉන්න විදිය, ඊළඟ පර්යාංගේ පුරුදු වෙන විදිය, ඒ වේදනාවන්ට රොතු දෙන විදිය, මනසේ කාර්මුණට ගන්න විදිය. එහෙම දැන් මේ කියන වගේ ලේසියෙන් කරන්න ඒවට තියෙන ක්‍රම. දැන් කවුරු හරි මේ DVD එක බලලා එකපාරට අද කැලේකින් දෙවනි ධානි රැට උපදවන්න හැදුවොත් උඩ තරු පේනවා. මොනවද පේන්නේ? තරු එච්චරයි. ඉඩහදයක් වෙන්නේ. එනවා හොඳට තේරුම් ගන්න සම්මුතිය හා පරිමාණ. එතකොට තේරෙනවා පොත පැත්තකින් තියලා තමයි ගමන යන්න තියෙන්නේ. පොත පැත්තකින් තියලා ගමන යන්න තියෙන්නේ. අයි ගමන ගිහිලා ටික දුරකදී පොතට ඕනනම් ගැලපෙනවද කියලා බලනකොට තේරෙනවා දෙයියනේ. මොකද්ද වෙලා තියෙන්නේ? දැන් මෙතන තියෙන මේ විදුලි ආලෝකය ගැන පොතක ලියලා තියෙනවා. මේක කොටුයි, මේක ඝනත්වය මෙච්චරයි, මේක මෙහෙමයි, මේක ආලෝකය මෙච්චර දුරට විහිදෙනවා කියලා ලියලා තියෙනවා. දැන් මෙයා කිලෝමීටර් 100ක් දුර ඉඳන් මේ බල්බ් එක ගැන පුලියව පොත කියවනවා. කියවලා දැන් එයා හිතාගෙන ඉන්නවා දැන් මේ පොතේ තියෙන විදිහට ඇති කියලා. මෙතෙන්ට ආවම තමයි තේරෙන්නේ මොකද්ද? මෙතන මෙහෙම පඩියක් තියෙනවා. මෙතන මේ පහනක්පත් වෙනවා. මෙතන මල් එල්ලෙනවා. මෙතන අම්මා කෙනෙක් නිදි. ඒ උඩ තමයි බල්බ් එක තියෙන්නේ කියලා. හරි.
පොතේ තියෙන විදියයි මේ බල්බ් එක ඇවිල්ලා දක්ලා ප්‍රත්‍යක්ෂ කරන විදියයි දෙකක්. මෝ තරහ ගියාද? නෑ හරි කවන්න. අන්න ඒ වගේ තමයි. පොත්වල තියෙන විදිය හොයාගෙන ගියොත් අතරමං වෙනවා. ඒ තමන්ගේ හිත දිහා හොයාගෙන හිත අත්තරගෙන ගියොත් ඒ වැඩේ කරගන්නවා. මොනවද කරන්න තියෙන්නේ? හිත දිහා බලාගෙන. එතකොට අපි මේ පොත ප්‍රතික්ෂේප කරනව නේ. පොත් තියෙනවා. ඒක කියවලා කබඩ් වල දාලා වහනවා එච්චරයි. දැන් භාවනා කරන්න ගියාට පස්සේ දැන් සතිපට්ඨානෙ වඩන්න ගියාට පස්සේ පොත රණුව වඩන්න යනවා. එතකොට මොකෝ වෙන්නේ? පොත විසින් වඩන්න දෙන්නේ වඩන්න තියා උට hina වෙන්න දෙන්නෙත් නැහැ. දැන් ඊට පස්සේ කවුරු හරි එතන hina වෙනවා එයාට පේනවා. එයාට එතකොට මොකෝ පේන්නේ? මේක සතිපට්ඨානෙට එකඟ නැහැ. ඊට පස්සේ එයා hina වෙන්න යනකොට එයාගේ කටෙන් මොකද වෙන්නේ? වචන පිට වෙනවා. එච්චරයි. hina වෙන්නේ නැහැ. නේ? දැන් කටේ මොන හරි ඔබාගෙන ඉන්නවා. hina වුණොත් මොකෝ වෙන්නේ? ඒව හැමදැනම එතකොට hinaව දකින්න වෙන්නේ නැහැ. නිදාස hina වෙන්න බෑ. තේරුම් ගන්න මේ කියන දේවල්. ඒ නිසා අපි ඒවා පොත්පත්වල වශයෙන් දැනුමක් මුලදී අවශ්‍ය වෙනවා තමන්ගේ සැක මේ අපි මේ සතිතියක උගන්වපු දැනුම ඕන ඔයලගේ සැකය අයින් කරගන්න. මොකද්ද? මොකක්ද සැකය? ඕගොල්ලෝට මේ ධර්මය අවබෝධ කරන්න බෑයි කියලා මොකක් හරි සැකයක් තියෙන්න පුළුවන්. අන්නේ සැකය විචිකිච්ඡාව කඩන්න තමයි දැනුම ඕන. විචිකිච්ඡාව යම් දුරකට කඩාගත්තට පස්සේ දැනුම එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. මං කියන තේරෙන්නේ? දැන් මිනිස්සුන්ට මේ මනුලව ඒගොල්ලෝ මීට කලින් හම්බුනදී අමුතු මාර්ගයක් ගැන අහනකොට ඒ ගැන සැකේනවා. ඒගොල්ලෝ ජීවත් වෙන්න ක්‍රමයට විරුද්ධ දෙයක් කියනකොට සැකයි. සැක වුණාට පස්සේ ඒගොල්ලොන්ට යම් කිසි තේරෙන ආකාරයට උගන්වන්න ඕන. ඒක සැක කරන්න දෙයක් නෙවෙයි. ඒක ප්‍රායෝගිකව කරන්න පුළුවන්. අන්න ඒකට තමයි දැනුම ඕන. දැනුමෙන් කරන්නේ අර සැකේ ටිකක් දුර්වල කරනවා. මොකක් කරනවද? දුර්වල කරාට පස්සේ දැන් තේරෙනවා මෙහෙම යන්න පුළුවන්. උදාහරණයක් කියන්න. දැන් ඔයාලට යන්න තියෙන මාර්ගයක. ඒ මාර්ගය ඔයාලා තනියෙන් යන්න බයයි. මේක යක්කු ඉන්නවයි. මේක මෙහෙම ඉන්නවයි. මේක කඩු තියෙනවයි. හොල්මන් තියෙනවයි කියලා කියනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ පාරගාව ඔයාලා යන්න නැතුව ඉන්නකොට එනවා හොඳ පොතක් අරගත්තු කෙනෙක්. ඒ පොතේ ඒ පාරේ පිළිබඳව කණුවෙන් කණුවට තොරතුරු තියෙනවා. දැන් එයි විස්තර කරනවා. මොකද්ද? කොහොම විස්තර කරන්නේ? මෙන්න මේ කණුව මෙහෙමයි. මෙතන ඇති හොල්මනක් මෙතන තියෙන බෙලි ගහක්. ඒ බෙලි ගහේ ගෙඩි වැටුණ ගණන් ගන්න දෙයක් නැහැ. ඊට පස්සේ එයාට දැනෙන විදියට අර පාර ගැනම එක විදියට කියනවා කතන්දර. දැන් මෙයාට තේරෙනවා මේක පාරාදීස යන්නේ. මේක යන්නේ මෝඩයෝ කියලා එයා මොකද කරන්නේ? දැන් යනවා. දැන් තව එක්කෙනෙක් ඉන්නවා. මේ පොතේ තමයි මේ ඔක්කොම තියුනේ. මට මේ පොත දාලා යන්න බෑ. ඒ කරන්නේ ෆොටෝකෝපි මැෂින් එකක් ගාඩ ගිහක ෆොටෝකෝපි ගහගෙන ගෙදර යනවා. එච්චරයි. තේරුණේ? දැන් අර ඒක තමයි ගොඩක් මිනිස්සුන්ට වෙලා තියෙන්නේ මේ කාලේ. පොතේ ඔක්කොම දුරට පස්සේ දැන් පොත අත්තරින්න බෑනේ. ඒක අරන් ගිහිලා සල්ලි වලට ඒ පොතක් ගන්න නැත්නම් ෆොටෝකෝපි ගහගෙන ගෙදර තියාගෙන බල ඉන්නවා. මජ්ක්‍ධිම නිකාය 1, මජ්ක්‍ධිම නිකාය 2, දීඝ නිකාය 1, සාරිපුත්ත නිකාය ඔක්කොම ගහගෙන ඉන්නවා. කබඩ් වල දාලා තාම මොකද්ද කියලා හඳුන් කුරු තියලා ඒකට වඳිනවා. හැබැයි අර පාරාදීසේ ගමන් කරන්නේ නැහැ. මොකද්ද ගමන් කරන්නේ නැත්තේ? ඒ නිසා ඒකේ තියෙන කිසිම පළතුරක් ඔහුට කන්න වෙන්නේ නැහැ. නේ? හැබැයි පළතුරු ගැන ලියවිච්ච පොත් වැඳුම් පිදුම් ලබනවා. ඔහු බඩගින්නේ වේලෙනවා. අන්න ඒකයි දැනුමහා මේ මාර්ගයේ යන අතර ගැටනේ. ඒ නිසා මිනිස්සෙට යම්කිසි සැකයක් එනවා. මෙන්න මේ අන්න ඒක පොතේ හොයලා ඒ සැකේ निराකරණය කරගෙන පොත පැත්තකට තියුවා ගියා. එච්චරයි. දැන් ඔයාලට අභිධර්මයේ මම පැහැදිලිවම පෙන්නලා තිනවා. මේ විශ්වයේ මේ ක්‍රියාකාරීත්වයන් තියෙනවා. ඊට එහා දෙයක් මේ ධර්මයේ තියෙනවා. යම්කිසි එක දේවල් දේශනවලින් උගන්වලා තියෙනවා. උගන්වලා හිත ගැන පෙන්නලා තියෙනවා. දැන් තියෙන්නේ මොකද්ද? DVD ටික පසක තියලා මේ ගමන යන්න 100 ඉන්න එච්චරයි. අයිත් යනකොට ටිකක් සැකයි. සැකුණාම අයිත් එකක් දාගත්ත බැලුවා. අයිත් ගමන ගියා. එච්චරයි. අන්න එහෙමයි අපි දැනුමයි අවබෝධයයි භාවිතා කරන්නේ. ඒ කියන්නේ අපි දැනුම අයින් කරනවාම නෙවෙයි. අපිට ඕන වෙලාවට ගන්නවා. යන වෙලාවට පැත්තකින් තියනවා. ඒක බරක් කරගන්නේ නැහැ. ඒකයි. ඒක බුදුරජාණන් වහන්සේ ලස්සනම බෝධිසත්ව චර්යාවෙන් අපිට පෙන්නුවා. කොහොමද පෙන්නුවේ? උන්වහන්සේ ගොඩාක් දේවල් ඉගෙනගෙන තමයි ආලාරකාලාම ගාවට ආවේ. මේ ආවට ගියාට ආවෙනේ අපි අහලා තියෙන කඩු ශිල්ප, දුනු ශිල්ප, බ්‍රාහ්මණ ආගම් සියල්ල උන්වහන්සේට ඉගන්නුවා කියලා. වේදාන්තර ඉගන්නුවා. නමුත් උන්වහන්සේට ආකාසඤ්ඤායතනෙ වඩන්න කියනකොට උන්වහන්සේ ඔක්කොම පැත්තකින් තියලා කිව්ව දේ කරා. ඊට පස්සේ ආලාරකාලාමගේ උද්දකරාම ගාවට ගියාට පස්සේ ආලාරකාලාම දීපු දැනුමයි
අර ගත්තු පුංචි කාලේ ඉඳලා දැනුමයි පැත්තකින් තියලා උද්දකරාම කියපු දේ කළා අවසන් වෙලා තමයි තීරණය කර හරියන්නේ නැහැ කියලා. ඊට පස්සේ දෙකම අත්තරලා ඊට වඩා අන්ත ප්‍රතිපදාවක් වෙච්ච දුෂ්කර ක්‍රියා කරන්න ගියාට පස්සේ ඒ දුෂ්කර ක්‍රියා සම්මත කළ තුන ජෛන මහාවීර. එයයි තමයි බුදුහාමුදුරුවෝ අවුරුදු 6යි එයා අවුරුදු 12ක් දුෂ්කර ක්‍රියා කරා ජෛන මහාවීර. ඒතකොට ඒවා ලියවල තුන පොත්වල මෙන්න මේ විදියට හිම වැටෙන රාත්‍රියේ ඉන්න ඕන. මෙන්න මේ විදියට ඇඳුම් නැතුව ඉන්න ඕන. මේ විදියට ගොම කන්න ඕන. ඒ ඔක්කොම දැන් බලන්න ඉගෙන ගත්ත ටික ආවන අර ටික කරන්න බෑනේ. ඒක පැත්තකින් තියලා ඒ කිව්ව දේ කරලා තේරුම් ගත්තා මේක හරියන්නේ නැහැ. එතකොට උන්වහන්සේට පැහැදිලි දර්ශනයක් තිබිලා තියෙනවා. මොකද්ද? ඊතර වෙන්න කලින් පාඩම් වලින් ගත්ත දැනුමයි උත්සාහ කිරීමේදී කරගන්න ඕන ප්‍රතිපදාවයි දෙකක්. දැන් අපේ භාවනා මධ්‍යස්ථාන වලට එනවා එක එක අය. එක එක හොල්මන් එනවා. හරිද? ඒ හොල්මන් හැමතැන් වලම ගිහිල්ලා අර ඔක්කොම එකතු කරගෙන. එකතු කරගෙන ආව මට පේන දෙයක් තමයි මෙලෝදියක් දන්නේ නැති එක කරගෙන යනවා. දන්නේ එක ගලප ඉන්නවා. ඊට දවස් දෙකකට පස්සේ අහනවා මේක වෙන්නේ කොහොමද? ඒතර දවස් දෙකේ මොකද කරේ පොත පාඩම් කරා. ඒ මදිවට ඒ පොත් ටික මදිවලා භාවනා මධ්‍යස්ථානයේ බෑග් එකේ පොත් 5ක් 6ක් දාගෙන එනවා. මට පේනවා භාවනාව පටන් ගන්න කලින්ම පොත් කියවනවා. ඊට පස්සේ ඒ මදිවට භාවනා ඉවරනකොට බෙදන්න පොත් ගෙනල්ලා. තමාද එහෙනම් මේ ඇවිල්ලා තියෙන ප්‍රැක්ටිකලිව වැඩක් කරන්නේ නෙමෙයි මොකද්ද? පොත කටපාඩම් කරගෙන යන්න. ඒකයි. එදා මිනිසුන්ට වෙච්ච වරද. ඒ නිසා හොඳට තේරුම් ගන්න මේ මාර්ගයේ යනකොට දැනුම ඕන. ඒ කාකාට හරි අපි අලුතෙන් මේ ධර්ම මාර්ගයට ගන්න එච්චරයි. අපි පුරුදු වෙන්න ගියාම ඒ කිව්ව දේ කරා. ඒක හරි සරලයි. ඒකට ඕන නිහතමානීත්වය. මොකද්ද ඕන? තමන් ගත්ත මෙතෙක් කල දැනුම පසකින් තබන්න. නිහතමානී වෙන්න ඕන. දැන් පිටරට ඉන්න විදේශික අය එනවා. එයා මෙලෝදියක් දන්නේ නැතුව ආව කියන්නකෝ. ඉන්ටර්නෙට් එකේ කොහරි බලා ආවම කිව්ව දේ කරා. හරිම ලේසි. ඊට පස්සේ උන් 3-4ක් කළා ඒ රටකට ගියාම උන් ඊට වඩා පඬිත වෙලා. දැන් ඊට පස්සේ 3-4ක් ගියාට පස්සේ උනුත් බලලා පුල් ට්‍රයි එකක් දීලා සිංහල හරි පාලි හරි ඉගෙනගෙන අර ටික ඉගෙන ගත්තා. දැන් ඊට වඩා පඬිතයි. ඒ කියන්නේ සුද්දෙක් වුණත් අවිල්ල මුල් ටික මහන්සි වෙලා පොත කියුවට පස්සේ ඒ සුද්දට කියා දෙන එක ලේසි නෑ. සිංහල අයට කොහෙත්ම අමාරු වෙයි. ඇයි ඒගොල්ලෝ ගොඩ සුදු නිසා. තේරුම් ගන්න ඕන ඔය ආකාරයට පින්නතුනේ අපි යන මාර්ගේ කඩා ගන්න නැතුව ප්‍රශ්න ඇති කරගන්නේ නැතුව උත්සාහ කිරීමේදී අවබෝධයෙන් ලබන ප්‍රතිඵල ඒ විදියට තේරුම් ගන්න යන දැනුම තා විදියට තේරුම් ගන්න තමන්ට තියෙන ප්‍රඥාවක් මොකක්ද තියෙන්න ඕන තියුණු ප්‍රඥාවක් තේරුම් ගන්න ඕන. ඒ ප්‍රඥාවෙන් මේ මනස ගවේෂණය කරගෙන යනවා. ඊට මේ කියා දෙන උදව් වෙනවා විතරයි. නිසා මේ පින්නතුන අද කියලා දුන්නේ ධානා සිත් 4. ඒක තියරියක්. ඒක මොකද්ද? තියරි. ඒ සිත් 4 කියලා දුන්නා. ඒ සියලු දේවල් ඇතුළේ ඇතිවෙච්ච කුසල් සිත් බලයෙන් මේ මාර්ගයේ ඔබට ප්‍රායෝගිකව ගමන් කර මනස නිවා ගන්න හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවීචියේ පටන් අගනිට භවාග්‍රේ දක්වාම මේ පින් අනුමෝදන් වුණක සියලු සත්වෝ මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් පවත්. ඒ වගේම ගෞරවනීය මෑණියන් වහන්සේලාටත් මේ ස්ථානය මේ පින්තුන් ධර්මයේ උගන්වන්න දෙන අමිත් පුසල්ල මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාටත් ඒ කාර්ය මණ්ඩලයටත් මෙතෙන්ට සතිපතා උත්සාහයේ වීරියෙන් මේ ස්ථානයට පැමිණ මේ සියලුම පින්තුන්ට මේ සියලු කුසල් වල බලයෙන් නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා ආයුරාෝග්‍ය සම්පන්නිය ලැබේවා ඒ වගේම මේ උතුම් ධර්ම මාර්ගයේ ප්‍රායෝගිකව ගමන් කරලා තමන්ගේ හිත නිවාගෙන සදාකාලික සතුටට සහනයටපත් වෙන්න මේ සියලු කුසල් සිත් ඔබට වාසනාවක් වේවා ශක්තියක් වේවා වගේම බුදු පසේබුදු මහරහතන් වහන්සේලා නිවි පැමිණ වඩවදාල යමා මහ නිවනින් සැනසෙන්න මේ පින් හේතු වාසනා වේවා කියලා සාදුකාරයක් පවත්. ඒ වගේම පින්නතුනේ විශේෂ මතක් කරන්න තියෙනවා දෙසැම්බර් මාසේ මේ පන්තියට එන අම්ම කෙනෙක් දඹදිව චාරිකාවක් සංවිධානය කරලා තියෙනවා. ඉතින් මටත් එන්නකෝ මම වඩින්නම් කියලා. ඉතින් මේ පින්නතොට කැමති අයට ඒට සහභාගී වෙන්න පුළුවන්. ලබන සතියේ අම්මගේ ටෙලිෆෝන් නම්බර්ස් දාලා තියාවි.
ඉතින් කැමති අයට සහභාගී වෙන්න පුළුවන් දඹදිව වඳින්න. ඒක මේ පින්නතුන් කැමැත්ත. අවසාන වශයෙන් මේ සියලු දෙනාට සියලු සතුට උදා වේවා නිවනින්ම සැනසේවා කියලා ආශිර්වාද කරන වන්දනා කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතෝ. ඊළඟට පින්න මෙන්න මේ වෙබ්සයිට් එකට චුට්ටක් ඉන්නවා. දැන් මේ පන්තියට එන මේ අයියා කෙනෙකු අක්කගෙන මහන්සියලා හදන එකේ ලේසියෙන් බලා ගන්න පුළුවන්. මෙන්න මේක මේ ලේසි මතක තියාගන්න. මේ දෙකට ගියා. මේ M2යි B2යි S2යි. double M double B double S. මේකට ගියාට පස්සේ දැන් ඔයගොල්ලෝ විදේශ රටවල් වල ඉන්න අයට මෙහෙ උගන්නට සැසිප් එකේ ටික නාවල ටික ආර්ය දේශන එතනින් ගියාට පස්සේ චෛත්‍යයේ පින්තූර ගාල්ලේ හදන ඒවායි භාවනා වැඩසටහන් ඒ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ ඔක්කොම තොරතුරු තියෙනවා. ඊළාට තව ඒ සිංහල දැන් මේ පින්නතු සමහර රටවල් වල ඕස්ට්‍රේලියාව වගේ ගියා සිංහල බැරි ඉංග්‍රීසි පුරවල් ළමයි ඉන්නවා. අනේ සබ්ටයිටල් දාව වීඩියෝස් දැන් එකට එකතු කරනවා. ඒක වෙබ්සයිට් එක හරහා ඒකෙත් බලා ගන්න පුළුවන්. ඒ. හරි සුවපත් වේවා.